Fitliners CODL, Center for Open and Distance Learning, Fitline Pro Fitness Academy, Certificate of Fitness and Bodybuilding Instructor, Lesson 4, Training Adaptations to Bodybuilding and Fitness. මේ චැප්ටර් එකේදී අපි කතා කරන්නේ ශාරීරික යෝග්‍යතාවය හා කාය වර්ධනය පිළිබඳව කරනු ලබන පුහුණුවේදී සිද්ධ වෙන ශරීරයේ හැඩගැසීම් මොනවද කියලා කතා කරන්නේ. එතකොට අපි දන්නවා යම්කිසි දෙයක් කාලයක් තිස්සේ පිළිවෙලකට අකණ්ඩව කරනකොට යම්කිසි විදිහේ හැඩගැසීම් සමූහයක් වෙනවා. දැන් ඔයා ශරීරයේ පද්ධති ගැන අවබෝධයක් තියෙන කෙනෙක් විදිහට මේ පද්ධති 11ෙම විවිධ හැඩගැසීම් සිද්ධ වෙනවා වගේ ශාරීරික යෝග්‍යතාවය සඳහා කරන පුහුණුවේදී. දැන් මේ ටියුට් එක බලන්න. ටියුට් එකේ පින්තූර දෙකක් දකින්න පුළුවන් මේල් ඇන්ඩ් ෆීමේල් බොඩි බිල්ඩර්ස්ලා දෙන්නෙකුගේ. එතකොට මේ ලින්ඩා මේරි කියන කෙනා 8 times Miss Olympia. ඒතර අවුරුදු 8ක් පිට Miss Olympia තරඟ ජයග්‍රහණය කරන්න කාන්තාවකට කොච්චර අමාරුද කියන එක ඔයාලට හිතා ගන්න පුළුවන්. එයා කියනවා මෙන්න මෙහෙම. I am often asked about training techniques and routines and how I trained during my 8 times Miss Olympia victories. During my amateur and professional bodybuilding career, I had to learn how my body responded to the stress of training. With each passing year came a higher level of competition that I had to adapt accordingly. Linda Mary, 8 times Miss Olympia. එතකොට දැන් මෙයා මොකද්ද මේ එයාගේ කතාවේ කියන්නේ සෑම වසරකම අලුත් දෙයක් අලුත් විදිහකට ට්‍රේනින් කළා එයා කලින් අවුරුද්දට වඩා දැඩි තරංකාරීත්වයකට මුහුණ දෙන්න අවශ්‍ය විදිහේ සූදානමකින් එන්න ඕනේ. එතකොට මේ කාය වර්ධනය සහ ශාරීරික යෝග්‍යතාවය ගැන කතා කරන අපේ පාඨමාලාවේදී අපි ටිකක් වැඩිපුර කාය වර්ධනය ගැන කතා කරනවා කියලා ඔයා දන්නවා. ඉතින් ඒ නිසා මේ ශරීරයේ ඇඩැප්ටේෂන්ස් මාංශපේශී පද්ධතිය, අස්ථි පද්ධතිය, හෝමෝන පද්ධතිය, ජීර්ණ පද්ධතිය හැම අංශයකින්ම මොකද්ද සිද්ධ වෙන ඇඩැප්ටේෂන්ස් කියන එක පිළිබඳව ඔයාට මේ ලෙසන් එකෙන් තේරුම් ගන්න පුළුවන්. පින්තූර වලට පහලින් තියෙනවා. දැන් මේ පිරිමි කෙනා සමහර වෙලාවට ඔයා දන්නවත් ඇති, දන්නේ නැතුවත් ඇති. මේ තමයි 6 times Miss Olympia Dorian Yates. එයා බ්‍රිතාන්‍ය ජාතිකේ. ලින්ඩා මේරි නම් ඇමරිකානු ක්‍රීඩිකාවක්. One of the most important things that I have learned in my years of training and competing is that you must be able to adapt physically, mentally and emotionally to the imposed demands of diet and training to achieve a higher level of success in bodybuilding. So Linda කියනවා කෙලින්ම මේ adaptation එකේ තියෙන වටිනාකම one of the most important thing that I have learned in my years of training competing adapt physically, mentally and emotionally. ඒතර කායිකව හැඩගැසීම, මානසික වශයෙන් සිදු වෙන හැඩගැසීම, සිදු කරන හැඩගැසීම සහ ඉමෝෂනලි භාවාත්මක විදිහට සිදු කරන එහෙම නැත්නම් සිද්ධ වෙන හැඩගැසීම මේ හැම එකක්ම අවශ්‍යයි. එතකොට අපිට කායික, මානසික, ආධ්‍යාත්මික, සමාජීය, පාරිසරික ඔය කියන හැම විදිහකටම ඒ හැඩගැසීම් ටික අවශ්‍ය වෙනවා. අපේ ශරීරයේ අවශ්‍ය තැනට අරගෙන යන්න. දැන් අපි දන්නවා මේ ශරීරයේ හැඩගැසීම එහෙම නැත්නම් මේ පද්ධතිවල හැඩගැසීම් කියන ඒවා සිද්ධ වෙන්නේ අපි දෙන ට්‍රේනින් එක. ඒක තමයි කිව්වේ to the imposed demands of diet and training. අපි දෙන සුවිශේෂී පුහුණුව ශරීරයට කෑම බීම වලින් එතකොට ව්‍යායාම වලින් දෙන පුහුණුවට සිද්ධ වෙන හැඩගැසීම්. එතකොට මේ හැඩගැසීම් සියල්ලම එහෙම නිකන් ඔහේ ඕනවට එපාවට හරි එහෙම නැත්නම් කිසිම පදනමක් නැතුව විද්‍යාත්මක පසුබිමක් නැතුව ශරීරයට දුන්නට ඒ හැඩගැසීම් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට ඒක ස්පෙસિෆික් ඩිමාන්ඩ් එකක් වෙන්න ඕනේ. එතකොට ස්පෙસિෆික් ඩිමාන්ඩ් එකක් කියලා කියන්නේ ඒ සුවිශේෂී අවශ්‍යතාවය සඳහා යොමු වෙලා තියෙන විදිහේ පුහුණුවක් වෙන්න ඕනේ. දැන් මේ පුහුණුවේ ප්‍රතිඵල නිසියාකාරව ඒ ඇඩැප්ටේෂන් ඒ හැඩගැසීම් වල ප්‍රතිඵල අපිට ලබා ගන්න නම් අපිට සිද්ධ වෙනවා ට්‍රේනින් ප්‍රින්සිපල්ස් පුහුණු මූලධර්ම වලට අනුකූලව ට්‍රේනින් කරන්න. ඒක තමයි පළවෙනි අවශ්‍යතාවය.
ඒතර මොනවද පුහුණු මූලධර්ම කියලා කියන්නේ? යම්කිසි විද්වතුන් පිරිසක් විසින් පර්යේෂණ, නිරීක්ෂණ, නිගමන ආදී වශයෙන් විද්‍යාත්මක ක්‍රමවේද වලට තොරතුරු රැස් කරලා පුද්ගලයන් විවිධ පුද්ගල කණ්ඩායම්ගෙන් ලබාගත් තොරතුරු පදනම් කරගෙන සියලු දෙනාටම පොදුවේ භාවිතයටව ගත හැකි ක්‍රමවේද, ක්‍රමශිල්ප හඳුන්වා දීමේ ක්‍රමයක්. එහෙම නැත්නම් හඳුන්වා දීමක් තමයි අපි ප්‍රින්සිපල් එකක්, මූලධර්මයක් බවට, පුහුණු මූලධර්මයක් බවට පත් වෙන්නේ. එතකොට මේ පුහුණු මූලධර්මයක් ස්ථාපිත කරාම ඒක ඕනම කෙනෙකුට ප්‍රයෝජනයට ගන්න පුළුවන් පොදුවේ. එතකොට පළවෙනි පුහුණු මූලධර්ම විදිහට මේ වාගේ ටියුට් එකේ තියෙන්නේ SAID principle. එතකොට SAID stands for specific adaptations to imposed demands කියන එක. When the body is subjected to stresses and overloads of varying intensities, it will gradually adapt over time to overcome whatever demands are placed on it. එතකොට මේ specific adaptations, සුවිශේෂී වූ හැඩගැසීම් to imposed demands. එතකොට ශරීරයේ පද්ධති විසින් ඉල්ලුම් කරනු ලබන දේවල් තියෙනවා. ඒ දේවල් වෙනස් වෙන්නේ කොහොමද? ඔයා දෙන ඉන්ටෙන්සිටි එක, තීව්‍රතාවයේ වෙනස් වීම සමග. එතකොට when the body is subjected to stresses and overloads of varying intensities. එතකොට තීව්‍රතාවය වෙනස් කිරීමෙන් ශරීරයට ලබා දෙන බලපෑම, ඒ ටෙන්ෂන් එක, ඒ ප්‍රතිරෝධය, right? ඒකට අනුව තමයි මේ හැඩගැසීම් සිද්ධ වෙන්නේ. මොකද දැන් ඔයා ලයිට් ට්‍රේනින්, දැන් අපි දන්නවා ලයිට් ට්‍රේනින්, මොඩරේට් ට්‍රේනින්, හෙවි ට්‍රේනින් කියලා අපි සරලව ගත්තොත් එහෙම ලයිට් ට්‍රේනින් එකකදී ඔයා කාලයක් තිස්සේ මාසයක් දෙකක් ලයිට් ට්‍රේනින් එකක් කරොත් ඉතින් ශරීරය හැඩගැසෙන්නේ බොහොම අඩු තීව්‍රතා මට්ටමට. මොඩරේට් ට්‍රේනින් එකකට ඔයා ඉම්ප්‍රූව් කරනොත් අන්න ඔයාගේ හැඩගැසීම් තව චුට්ටක් වෙනස් වෙනවා. හෙවි ට්‍රේනින් එහෙම නැත්නම් හයි ඉන්ටෙන්සිටි ට්‍රේනින්, අධි තීව්‍රතා පුහුණුවකට ශරීරයේ යොමු කරොත් එහෙම ශරීරයේ පද්ධති වලට විශාල ප්‍රතිරෝධයක්, ටෙන්ෂන් එකක්, බලපෑමක්, පීඩනයක් ලැබෙනවා. ඒත් මේ ලැබෙන පීඩනයට අනුව තමයි අපි හැඩගැහෙන්නේ. දැන් බලන්න අපි සරල නිකන් සමාජයේ තියෙන චූටි උදාහරණයක් ගමු. දැන් මේ කතාවට එච්චරම සම්බන්ධ නැති වුණත් දැන් හිතලා බලන්න. දැන් අපි දන්නවා බොහොම සුඛෝපභෝගී ගෙවල් වල බොහොම සප පහසුවට හැදෙන ළමයි ඉන්නවනේ නේද? ඒ ළමයින්ට සමහර වෙලාවට පොඩ්ඩක් වැස්සකට පොඩි පින්නකට අහු වුණොත් ඒගොල්ලන්ට ලෙඩ වෙන්න පුළුවන්. හැබැයි අපි දන්නවා සමහර ළමයි ඉන්නවා වීදි දරුවෝ. ඒගොල්ලන්ට ඉන්න ගෙයක් දොරක්වත් නැහැ, පේමන්ට් එකේ තමයි ඉන්නේ උදේ ඉඳන් හැන්දෑව වෙනකන්. ඒගොල්ලන්ගේ ප්‍රතිශක්තිකරණය කොහොමද? ලේසියෙන් ඒ ළමයින්ට ලෙඩක් හැදෙන්නේ නැහැ. ඇයි ඒ? අර එයාට වට පරිසරයෙන් ශරීරයට ලැබිලා තියෙන පීඩනය. ඒ වගේම තමයි කඳුකර ප්‍රදේශවල ජීවත් වෙන මිනිස්සුන්ගේ ශරීරයේ හැඩගැසීම් වලට වඩා වෙනස් මුහුදු බඩ තනිතලා ප්‍රදේශවල ජීවත් වෙන මිනිසුන්ගේ ස්වාභාවික කායික හැඩගැසීම්. ඒතරේ තමන්ගේ ශරීරයට ලැබෙන පීඩනය, ස්ට්‍රෙස් එක, කායික හැඩගැසීම් කායික පීඩනයට අනුකූලව සිද්ධ වෙනවා. මානසික හැඩගැසීම් මානසික පීඩනයට අනුව හැඩගැහෙනවා. එතකොට ගොඩාක් දුක් කම්කට උළු වලට මුහුණ දෙන කෙනෙක්ගේ ජීවිතේ බොහොම රළු විදිහට එයාගේ හැඩගැසීම් සිද්ධ වෙන්නේ අර ලැබෙන පීඩනයෙන් හින්දා. එතකොට මේ අපි කරන මේ බර එසලීමේ ව්‍යායාම, ශාරීරික යෝග්‍යතා පුහුණුව, කාය වර්ධනය සඳහා කරන පුහුණුවේදීත් කිසිම වෙනසක් නැහැ. ඒ ලැබෙන පීඩනයට අනුව තමයි ශරීරයේ හැඩගැසීම් සිද්ධ වෙන්නේ. බලන්න ටියුට් එක, if the stress is not enough to change the body, then no adaptation occurs. ඔයාගේ මාංශපේශී පද්ධතිය, අස්ථි පද්ධතිය ගැන විතරක් කතා කරත් ඒකට දෙන පීඩනය ප්‍රමාණවත් උනේ නැත්නම් එතන හැඩගැසීමක් සිද්ධ වෙන්නේ නැහැ. If the stress is so great that it cannot be tolerated, injury or overtraining may be the result. එතකොට හැබැයි ඔයා ඕනවට වඩා ශරීරයට දරා ගන්න බැරි විදිහේ ලොකු පීඩනයක් ලබා දුන්නොත් එහෙම ඒකේ අනිත් පැත්ත සිද්ධ වෙන්නේ මොකද්ද? ඉන්ජරි එකකින් තමයි නතර වෙන්නේ. තුවාලයක් වෙලා තමයි නතර වෙන්නේ. ඉතින් ඒ නිසා ඒ ඉන්ටෙන්සිටි එක ඕව ගියාම එහෙනම් දැන් කොහොමද අපි තෝරගන්නේ, අඳුනගන්නේ අපිට හරි තීව්‍රතාවය? The correct intensity. How you can select the or choose the correct intensity level?
දැන් මතක තියාගන්න අපි ජිම් එකේ ස්ට්‍රෙන්ත් ට්‍රේනින් එක්සර්සයිසස් බොඩි බිල්ඩින් එක්සර්සයිසස් කරනකොට අපි සෑම ව්‍යායාමයක්ම repetitions and sets. අපි බොඩි බිල්ඩින් ගැන කතා කරනකොටත් කියවනේ repetitions and sets වලින් සහ weights වලින් තොරව කාය වර්ධනයක් ගැන කතා කරන්න බෑ කියලා. Body builds with the repetitions and the sets and the weight that you are lifting කියලා. එතකොට දැන් repetitions 15ක් කෙනෙකුට කරන්න තියෙනවා නම් එයා භාවිතා කරන්න ඕන බර ප්‍රමාණය right එයා භාවිතා කරන්න ඕන බර ප්‍රමාණය repetitions 15ක් කරන්න ප්‍රමාණවත් විය යුතුයි. හැබැයි එයාට repetition 15ක් කරන්න බෑ repetition 10 11 12 යද්දී එයා fail වෙනවා නම් fatigue වෙනවා නම් ඒ කියන්නේ බර වැඩි යොදාගෙන තියෙනවා. දැන් ඊට පස්සේ බර අඩු කරලා කරන්න ගියාම එහෙම නැත්නම් යම් කිසි කෙනෙක් තෝරාගත්ත බරෙන් එයාට repetition 15 කරාට පස්සේ එයාට තේරෙනවා මට තව repetition දෙකක් කරන්න පුළුවන් 3ක් කරන්න පුළුවන්. අන්තිමේදී repetition 15ක් කරන්න කියලා යොදාගත්ත බරෙන් එයාට repetition 20ක් 25ක් කරන්න පුළුවන්. ඒ කියන්නේ that is too light weight. ඒ කියන්නේ ඔයා repetition 15ක් කරන්න යොදාගත්ත බර මදි. එහෙනම් ඔයාට කරන්න નિયમિત repetitions ගානට challenging weight එකක් පාවිච්චි කරොත් ඔයාට පුළුවන් ඔයාගේ අර નિયમિત තීව්‍රතා මට්ටමේ ඉන්න. දැන් අපි දන්නවා repetition 5 6 8 වගේ අඩු repetitions ගානක් කරනකොට weight එක වැඩිපුර lift කරන්න පුළුවන්. repetition 10 11 12 වගේ කරනකොට අපිට ඊට වඩා බර ටිකක් අඩු කරන්න සිද්ධ වෙනවා. repetition 15 16 18 20 විතර වගේ high repetition range එකකට යනවා නම් weight එක අඩු කරන්න සිද්ධ වෙනවා තව දුරටත්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට repetitions වලට අදාළව යොදා ගන්න weight එක අනුව තීරණය කරන්න පුළුවන් ඔයාගේ තීව්‍රතාවය කොහොමද කියන එක. හැබැයි කාය වර්ධනයේදී අපි හැමතිස්සෙම challenging repetitions දෙකක් තුනක් කරන්නම ඕන. ඒ කියන්නේ ඔයා repetition 12ක් කරන්න තියෙනවා ඔයාගේ set එකට. අපි තුමු bench press repetitions 12 set 4ක් වාට කරන්න තියෙනවා. ඔයා යම් කිසි බරක් තෝරගත්තා. අපි තුමු රාත්තල් 50ක් කියලා. රාත්තල් 50න් දැන් වාට repetition 12ක් කරන්න තියෙනවා. ඒ repetition 12 perform කරනකොට ඔයා ඒත් එක්කම try කරන්න ඕන 13 වෙනි 14 වෙනි 15 වෙනි repetitions වලට යන්න පුළුවන්ද කියලා. ඒක අවශ්‍යයි right. ඒ නිසා මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. එතකොට SAID principle එහෙම නැත්නම් SAID principle එහෙම නැත්නම් specific adaptations to impose demand කියන training principle එකේදී කියන්නේ මොකද්ද? ඔයා ශරීරයට ප්‍රමාණවත් තරම් තීව්‍රතාවයක් ලබා දිය යුතුයි. ඒ තීව්‍රතාවයට අනුව ඔයාගේ හැඩගැසීම් සිද්ධ වෙනවා. තීව්‍රතාවය ගොඩාක් අඩුයි නම් කිසිම හැඩගැසීමක් සිද්ධ වෙන්නේ නැහැ. තීව්‍රතාවය වුණාට වඩා වැඩි නම් ඔයාට පටකවලට තුවාල වෙලා තමයි නවතින්නේ. ඒ නිසා මම විශ්වාස කරනවා ඔයාට ඒක පැහැදිලි ඇති කියලා. හොඳයි අපි නැවත ටියුට් එකට අවධානය යොමු කරොත් බලන්න වචන දෙකක් එක්ස්ප්ලেইন කරලා තියෙනවා. Adaptations. A change or the process of change by which an organism or species becomes and better suited to its environment. එතකොට හැඩගැසීමක් කියලා කියන්නේ මොකද්ද? අනුවර්තනයක් කියලා කියන්නේ මොකද්ද? adaptation කියන එක අනුවර්තනය වීම හැඩගැසීම කියන එක. එතකොට යම්කිසි සත්වයක් යම්කිසි ජීවියෙක් එයාගේ ජීවත් වෙන පරිසරයට අනුව එයා හැඩ ගැහෙනවා කියන කාරණය. ඊළඟදී ඩාවින්සිනිසම්. එතකොට මේ ඩාවිනිසම් එකේදී දැන් අපි දන්නවා චාල්ස් ඩාවින් කියලා කෙනෙක් ගැන අහලා තියෙනවනේ අපි. මේ ගැන තමයි කියන්නේ. A theory of biological evolution developed by the English naturalist Charles Darwin stating that all species of organisms arise and develop through the natural selection of the small inherited variations that increase the individual's ability to compete, survive and reproduce. දැන් චාල්ස් ඩාවින් මැතිතුමා මොකද්ද කිව්වේ? සරලව අපි සංක්ෂිප්ත කරලා කිව්වොත් එහෙම fittest will survive කියලා කිව්වා නේ. යෝග්‍යතාවයේ වැඩිම කෙනා එයා ජීවත් වෙයි. එහෙම නැත්නම් එයාට පවතින්න පුළුවන්. දැන් එතන මේ කිව්වේ ඒ පුද්ගලයා ඒ ජීවියා ජීවත් වෙන පරිසරයට අනුවර්තනය වීමට ඇති හැකියාව අනුව තමයි එයාගේ සර්වයිවල් එක එයාගේ ජීවිතේ තීරණය වෙන්නේ කියලා. එහෙම අනුවර්තනය වෙන්න බැරි
ශාක සහ සත්ව කොටස් මේ ලෝකෙන් තුරන් වෙලා ගිහිල්ලා තියෙනවා. එතකොට අනුවර්තනය වෙන්න පුළුවන් අය අදටත් ජීවත් වෙනවා. දැන් බලන්න කැරපොත්තා කියන සතා. කැරපොත්තා කියන සතා අවුරුදු මිලියන ගාණක් පරණයි කියලා ජීව විද්‍යාඥයෝ කියනවා. ඒ මොකද ඒ කැරපොත්තගේ එච්චර ලොකු ඇඩැප්ටේෂන් එකක් අනුවර්තනයක් තියෙනවා. සමහර ශාක තියෙනවා. දැන් ඔයා හෝටන් ප්ලේන්ස් වලට එහෙම ගිහිල්ලා තියෙනවා නම් ඔය මේ හග්ගල බොටනිකල් ගාඩන්ස් වලට එහෙම ඔයා ගිහිල්ලා තියෙනවා නම් මතක් කරගන්න අර ජුරාසික් පාක් එකේ ෆිල්ම් එකේ පෙන්නන ඒ මීමන ශාක වර්ග වදකල් තියෙනවා. අදටත් හෝටන් ප්ලේන්ස් වල ඒ වගේ ශාක තියෙනවා. හරි. එතකොට ඒ පරිසරයට අනුවර්තනය වෙමින් ආපු ගමන නිසා ඒ ශාක වලට අදටත් නොනැසී පවතින හැකියාව ලැබිලා තියෙනවා. ඒ නිසා මේ ඩාවිනිසම් එකේදී එහෙම නැත්නම් මේ චාල්ස් ඩාවින් මැතිතුමාගේ මේ ඉදිරිපත් කිරීමට අනුව අනුවර්තනය වීමේ තියරි එක අනුව මේ කතාව මෙතන ඉදිරිපත් වෙන්නේ. You may be wondering that the said principle Darwinism or adaptation has to do with an article about bodybuilding. Well, when you think about it, bodybuilding represents one of the clearest modern examples of the adaptation process in sports today. එතකොට ඇයි මේ බොඩි බිල්ඩින් සහ ෆිසිකල් ෆිට්නස් ගැන කතා කරන ටියුට් එකකට මේ ලෙසන් එකකට මේ ඩාවිනිසම් සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. ඉතින් බොඩි බිල්ඩින් කියලා කියන්නේ ක්ලාසික් එක්සැම්පල් එකක්. අද මේ වර්තමාන සමාජයේ අපිට මේ හැඩ ගැසීම පිළිබඳ ඇඩැප්ටේෂන් ගැන කතා කරන්න පුළුවන්, ඉදිරිපත් කරන්න පුළුවන් හොඳම උදාහරණයක්. එතකොට දැන් මොකද ඒ අධි තීව්‍රතා ව්‍යායාම කරලා weight training exercises කරලා මාංශපේශී පද්ධතියට සහ මාංශපේශී පද්ධතියට සිද්ධ වෙලා තියෙන වෙනස. ඒතර සාමාන්‍ය සමාජයේ පුද්ගලයෙකුට වඩා බොහෝ සෙයින් පෙනුමෙන්, හැකියාවෙන්, දක්ෂතාවයෙන්, ශක්තියෙන් හැම පැත්තෙම කාය වර්ධන ක්‍රීඩකයෙක් වෙනම අඳුනා ගන්න පුළුවන් සහ ඔහුගේ විද්‍යාමාන වන ගති ලක්ෂණ ඒ හැම දෙයක්ම වෙනස්. එතකොට ඒක ඒ ඇඩැප්ටේෂන් එක නිසා. මොන ඇඩැප්ටේෂන් එකද? අර ජිම් එකේ කරන ලද අධි තීව්‍රතා පුහුණුවට සාපේක්ෂව ලැබුණු ඇඩැප්ටේෂන් එක. හරි. Having great genetics is a blessing but not a guarantee that you will reach the top level of competition without the right mindset and work ethic to match it. එතකොට දැන් කවුරු හරි කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ එයාගේ කාය වර්ධනය හෝ ශාරීරික යෝග්‍යතාවය හෝ එහෙම නැත්නම් වෙනත් ක්‍රීඩාවකට අවශ්‍ය කරන හැඩගැසීම් සම්පූර්ණයෙන්ම මේ එයාට අවශ්‍ය ජෙනටික් බෑග්ග්‍රවුන්ඩ් එක, ඒ කියන්නේ මේ ඥානමය පසුබිම ශරීරයට ලැබිලා තියෙනවා නම් ඒකෙන්ම ජයග්‍රහණය තහවුරු කරගන්න පුළුවන් කියලා. හැබැයි ඒක එහෙම නෙවෙයි. ඒක වැරදි. ඥානමය සාධක බලපානවා තමයි. හැබැයි මේ ඔයා ශරීරයට ලබා දෙන පුහුණුව සහ ඒ පුහුණුවේ තීව්‍රතාවය තුලින් ඔයාට ලැබෙන මේ ඒ හැඩගැසීම් මේ අනුවර්තනයන් තමයි ඔයා අවසානයේදී ජයග්‍රාහකයා බවට පත් කරන්නේ. දැන් බලන්න ඊට පස්සේ මේ තාම අපි පළවෙනි පිටුවේ ඉන්නේ ටියුට් එකේ මේ අවසාන ඡේදේ each of us carries within our DNA certain genetic traits that play a major role in the type of physique that we can develop. Most of the top ranked bodybuilding and physique competitors represent a very small percentage of the population. එතකොට දැන් අපේ හැම කෙනාගේම ශරීරයේ ඥාන පරම්පරාවේ DNA එකේ අපේ ශරීරයේ කැපැසිටි එක පිළිබඳ යම්කිසි දේවල් උපතින්ම තීරණය වෙලා තිබුණත් අපිට පුහුණුව තුලින් මේවා වෙනස් කරගන්න පුළුවන්. ඒක විද්‍යාත්මකව තහවුරු කරලා තියෙන තත්වයක්. Most of the top ranked bodybuilding and physique sport competitors represent a very small percentage of the population. එතකොට මේ ෆිසික් ස්පෝර්ට්ස් කරන කාන්තා පිරිමි දෙපාර්ශ්වයේම අය, කාය වර්ධනය කරන දෙපාර්ශ්වයේම අය ගත්තොත් එහෙම අපිට දකින්න පුළුවන් ඒගොල්ලෝ සමාජයේ ඉතාමත්ම සුළුතරයක් තමයි නියෝජනය කරන්නේ. They are also genetically endowed mesomorph as well. එතකොට ඒගොල්ලෝ පොදුවේ ගත්තහම අර අපි කියන සොමැටෝ ටයිප්ස් වල බොඩි ටයිප්ස් වල mesomorphic කියන කැටගරි එකේ අය ඒ සමාජයේ ඉන්න බොහොම සුළුතරයක්. ඒ සුළුතරෙනොත් මේ mesomorph කට්ටිය
එහෙම නැත්නම් ස්වාභාවිකව අඩු මේද ප්‍රතිශතයක් තියෙන ස්වාභාවිකව මාංශපේශී ප්‍රමාණය ටිකක් වැඩිපුර පිහිටලා තියෙන ඔය දැන් අපේ යාළුවෝ හිම ඉන්නවනේ සමහර අය ඇබ්ඩොමිනල් එක්සර්සයිසස් කරලා නැහැ. හැබැයි ස්වාභාවිකවම සික්ස් පැක් තියෙන අය. එතකොට දැන් සමහර අය ඉන්නවා ජීවිතේට ජිම් එක ට්‍රේනින් කරලා නැහැ. හැබැයි නිකන් බොඩි බිල්ඩර් කෙනෙක් වගේ බැලුවාම පේන්නේ. ඒ අර මිසොමෝෆික් බොඩි එක, ඒ මිසොමෝෆික් ජෙනටික් ශරීරයට ලැබිලා තියෙන නිසා. එතකොට ඒ වගේ කට්ටියට කාය වර්ධනය සහ ෆිසික් ස්පෝර්ට් කරන්න ගියාම ජෙනටිකලි ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා කියලා අපිට තේරුම් ගන්න පුළුවන්. එතකොට they are also genetically endowed mesomorphs as well. They have the ability to put on muscle mass easier than the rest of the population. එතකොට ඒගොල්ලන්ට පුළුවන් අනිත් අයට වඩා බොහොම ඉක්මනට මාංශපේශී ඝනත්වය වර්ධනය කරගෙන ඇඟ හැඩ වැඩ කරගන්න සාපේක්ෂව අනිත් අයට වඩා. කවුද සාපේක්ෂය? ectomorph, lean long, ඒ කියන්නේ හීන්දෑරිය අය. endomorph, high body fat round, ඒ කියන්නේ heavy ස්වාභාවිකවම overweight ටිකක් fat එක වැඩි අය. එතකොට ඒගොල්ලන්ට සාපේක්ෂව අරගොල්ලන්ට බොහොම ලේසියෙන් මෙසොමොෆ්ලට මසල්ස් ගේන් කරන්න සහ ෆැට් එක අඩුවෙන් තියාගන්න පුළුවන්. We can retain a symmetrical and aesthetically pleasing physique year round even in the off season. එතකොට මෙසොමොෆික් කෙනාට තියෙන ලොකුම ඇඩ්වාන්ටේජ් එක තමයි යාගේ ස්වාභාවිකවම පේශී මට්ටම වැඩි නිසා සහ ස්වාභාවිකවම මේද ප්‍රතිශතය අඩු නිසා යාට පුළුවන් ඕෆ් සීසන් එකේදීත් හරියට නිකන් කම්පිටිටිව් සීසන් එකේදී වගේ ඉන්න. උදාහරණ කිහිපයක් බලමු. ආනෝල්ඩ් ෂ්වාසෙනෙගර්, ෆ්ලෙක්ස් වීලර්, රොනි කෝල්මන් 8 times Mr. Olympia. රොනි කෝල්මන් කියලා කියන්නේ ජානමය අතින් තාමත්ම ඉහළ ඔය ෆ්ලෙක්ස් වීලර් වගේම ජානමය අතින් තාමත්ම ඉහළ ජානමය සාධක කාය වර්ධනයට තිබිච්ච කෙනෙක්. ඒ කියන්නේ රොනි කෝල්මන්ගේ ඕෆ් සීසන් එකේදී බොඩි ෆැට් පර්සන්ටේජ් එක 103යි. ඒතර 103ක් බොඩි ෆැට් තියෙනවද කියලා හිතා ගන්නත් අමාරුයි. මොකද ස්වාභාවිකව පුද්ගලයෙකුට 8ක් 10ක් මේද තියෙනවමයි. ඒ යාගේ නැචරලි 103යි. ෆ්ලෙක්ස් වීලත් ඒ වගේ අඩු බොඩි ෆැට් පර්සන්ටේජ් එකක් තියෙන ක්‍රීඩකයෙක්. ඊළඟදී දැන් මෑත කාලයේදී 7 times Mr. Olympia තරඟයේ දිනපු ෆිල් හිල්ත් ගත්තොත් එහෙම එයාත් ස්වාභාවිකව කොලෙජ් එකේ බාස්කට් බෝල් සෙල්ලම් කරනකොටත් හොඳ මස්කියුලර් ක්‍රීඩකයෙක්. ඉතින් ඒක දැකලා තමයි අනිත් අයත් කියලා තියෙන්නේ මේ ඔයා කරන්නකෝ බොඩි බිල්ඩින් වගේ ඇඟ නියමයිනේ බොඩි බිල්ඩින් වලට කියලා තියෙන්නේ. ඒ නිසා අපිට හිතා ගන්න පුළුවන් මේ මිසොමෝෆික් බොඩි එකක් තියෙන කෙනෙකුට කොච්චර ලේසිද මේ ෆිසික් ස්පෝර්ට් බොඩි බිල්ඩින් එහෙම කරන්න කියන එක. හොඳයි, ටියුට් එකේ දෙවෙනි පිටුවට ගියොත් එහෙම ඇඩැප්ටේෂන්ස් ගැන ඍජුවම කතා කරනවා. Regular exercise is an effective way to maintain health. එතකොට අපේ ශරීර සෞඛ්‍යය හොඳ මට්ටමක තියාගන්න අපිට විධිමත් අඛණ්ඩ ව්‍යායාම ඉතාමත්ම අවශ්‍ය වෙනවා. It also results in various physiological adaptations in the neuromuscular, cardiovascular and respiratory systems of the human body. These adaptations can improve physical performance. එතකොට විධිමත්ව අඛණ්ඩව අපි කාය වර්ධනය සඳහා සහ ශාරීරික යෝග්‍යතාවය සඳහා පුහුණු වීම කරනකොට අපිට අපේ හද දමනී පද්ධතියේ ශ්වසන පද්ධතියේ නියුරෝමස්කියුලර් ඒ කියන්නේ ස්නායු පේශී සමායෝජනයේ ස්නායු සහ පේශී පද්ධතියේ හැඩගැසීම් මේ සියල්ලක්ම ඉතාමත්ම ධනාත්මකව හිතා ගන්න බැරි තරම් ලොකු ධාරිතාවයකින් වැඩි වෙනවා. Adaptations to exercise, the overload principle. එතකොට මේ overload principle කියලා කියන්නේ අපිට හම්බෙන තවත් පුහුණු මූල ධර්මයක්. මේකට අපි සිංහලෙන් කියනවා අධිභාර පුහුණු මූල ධර්මය කියලා. overload principle. The overload principle is responsible for the improvement in exercise as well as the adaptation to exercise. The muscular system can be mechanically or metabolically overloaded. දැන් මාංශපේශී පද්ධතිය සහ අපේ මාංශපේශී පද්ධතිය එහෙම නැත්නම් අපේ ශරීරය මේ අධිභාර පුහුණු මූලධර්මයට අනුකූලව අපිට ඕවර්ලෝඩ් කරන්න පුළුවන්. අධිභාරයට යටත් කරන්න පුළුවන්, ලක් කරන්න පුළුවන්. එතකොට අධිභාරය කියලා කියන්නේ මොකද? අපි ලබා දෙන තීව්‍රතාවය. එතකොට යම්කිසි තීව්‍රතාවයක් කායිකව පිටතින් ප්‍රතිරෝධයක් පීඩනයක් ලබා දීම තුළින් අපිට පුළුවන් the muscular system can be mechanically or metabolically overload. මාංශපේශී පද්ධතිය යාන්ත්‍රිකමය වශයෙන් සහ එහෙම නැත්නම් හෝ යාන්ත්‍රිකමය වශයෙන් හෝ
එහෙම නැත්නම් පරිවෘත්තිමය ආකාරයෙන් අධිභාරයට ලක් කළ හැකිය. එතකොට අපි යම්කිසි තීව්‍රතාවයක් සමග කරන පුහුණුවෙන් අපිට පුළුවන් අපේ මාංශ පේශී අස්ථි පද්ධතිය, ශෝෂණ පද්ධතිය, රුධිර සංසරණ පද්ධතිය මේ හැම පද්ධතියක්ම හෝමෝන පද්ධතිය මේ හැම එකක්ම මෙකැනිකලි and මෙටබොලිකලි මතක තියාගන්න වචන දෙක. යාන්ත්‍රිකමය සහ පරිපූර්තිමය වශයෙන් අධිභාරයට ලක් කළ හැකිය. ඒ අධිභාරයට ලක් කිරීම නිසා තමයි අපිට අවශ්‍ය කරන හැඩ ගැසීම් ලබාගත හැකි වන්නේ. These mechanisms results in specific and different adaptations that enhances performance. The magnitude of these adaptations depends on the type of exercise, the intensity of exercise, the frequency of exercise, the duration of exercise. එතකොට මේ ඔයාට මේ ඔයා ලබා දෙන පුහුණුව තුළින් ලබා දෙන මේ තීව්‍රතාවය ඔස්සේ these mechanisms results in specific and different adaptations that enhances performance. එතකොට ඔයාගේ කාර්ය සාධන මට්ටම ඔයාගේ කෙරුම් සරිය performance කියලා කියන්නේ කෙරුම් සරිය. කෙරුම් සරිය කියන වචනේ අපේ ශබ්දකෝෂයට එකතු කරේ මේ සිංහල අධ්‍යයන පීඨයේ පෙරදින විශ්වවිද්‍යාලයේ. මං දාපු වචනයක් නෙමෙයි හොඳේ. හැබැයි performance කියන එක අපිට මතක තියාගන්න ලේසි. මම භාවිතා කරන වචනේ තමයි කාර්ය සාධනය කියන එක. හරි කෙරුම් සරිය කියන්නේ ඉතින් කාර්ය සාධනය තමයිනේ. The magnitude of these adaptations depend on. හැබැයි මේ හැඩගැසීම් තීරණය වෙනවා මෙන්න මේ කියන කරුණු හතර අනුව. මේක අමතක වෙන්න බෑ. මේක කටපාඩමේ තියෙන්න ඕන. මොන කරුණු හතර අනුවද? type of exercise. මොන විදිහේ ව්‍යායාමද ඔයා කරන්නේ? The intensity of exercise. ව්‍යායාමයේ තීව්‍රතාවය කොයි වගේ මට්ටමකද තියෙන්නේ? එහෙම නැත්නම් ව්‍යායාමයේ තීව්‍රතාවය. ඊළඟදී frequency of exercise. දවසකට වාර කීයක් වා ට්‍රේනින් කරනවද? දැන් අපි දන්නවා සමහර අය උදේ හවස දෙපාරක් ට්‍රේනින් කරනවා. සතියට දින කීයක් ට්‍රේනින් කරනවද? මාසෙට දින කීයක් ට්‍රේනින් කරනවද? frequency එක. හරි? අවස්ථා ගණන එහෙම නැත්නම් වාර ගණන. The duration of exercise. ව්‍යායාමයේ කාලය. ව්‍යායාමයක් සඳහා ගත කරන කාලය කොච්චරද? ව්‍යායාම මාලාවක් සඳහා ගත කරන කාලය කොච්චරද? මාසයකට කොච්චර වෙලාවක් ඔයා ට්‍රේනින් කරලා තියෙනවද? එතකොට දවසට පැයයි, සතියේ දවස් 4ක් ට්‍රේනින්, සතියට පැය 4යි, ඒ වගේ සතිය 4ක් ට්‍රේනින් කරනවා පැය 16යි. අන්න ඒ වගේ duration of exercise. හරි? එතකොට අපිට පේනවා මේවා මේ components හතර ව්‍යායාමයේ එක්තරා ආකාරයක ව්‍යායාම මාලාවේ විචල්යන් variables. There is also emerging evidence for other factors also playing role such as the initial level of fitness, genetic influences which determine the body's responsiveness, responder and non-responder to give training interventions. එතකොට මේ විචල්යන් මාරු කරමින් කරනු ලබන පුහුණුවට අනුකූලව සිද්ධ වෙනවා අපේ හැඩගැසීම්. Right? The mode of exercise, example, strength training or endurance training, influences the type of magnitude of adaptation in the neuromuscular system. එතකොට දැන් මොන විදිහේ ව්‍යායාම වර්ගයක්ද ඔයා කරන්නේ? aerobic training ද anaerobic training ද? ඒ කියන්නේ cardio fitness training ද weight training exercises ද? එහෙම නැත්නම් flexibility training ද? එහෙම නැත්නම් crossfit training ද? එහෙම නැත්නම් functional training. ඒකට අනුව තමයි ඔයාගේ හැඩගැසීම් සිද්ධ වෙන්නේ. එතකොට endurance training එකකට ගියොත් එහෙම ඔයාගේ හද දමනී පද්ධතියේ දරා ගැනීමේ හැකියාව වර්ධනය වෙනවා. ඔයා strength training exercises කරන්න ගියොත් ඔයාගේ අස්ථි පද්ධතිය සහ පේශී පද්ධතියේ වර්ධනය එහෙම නැත්නම් ඒකට අනුව හැඩගැසීම බලා ගන්න පුළුවන්. For example, if endurance training, high repetitions, low load contractions is undertaken, the muscular system will undergo specific changes that targets aerobic metabolism and improve fatigue resistance. දැන් එහෙනම් ඔයාට පුළුවන් දැන් treadmill එක, bicycle එක, cross train එක, මේ වගේ elliptical trainer, stair climbers, මේ වගේ cardio fitness equipment පාවිච්චි කරලා ඔය aerobic training එක, cardio fitness training එකක් කරනවා. එතකොට අන්න හද දමනී පද්ධතියේ හැඩගැසීම සිද්ධ වෙනවා. හැබැයි ඔය weight training equipment පාවිච්චි කරලා endurance training එකක් කරනවා. ඒ කියන්නේ high repetitions. repetition 16, 18, 20, 25 විතර වගේ high repetitions range එකකට යනවා. ඔයා මේ weight training උපකරණ භාවිතා කරලා.
දැන් මොකද වෙන්නේ වාගේ ෆැටිග් රෙසිස්ටන්ස් එක මාංශ පේශියක් අකර්මණ්‍ය වීමේ හැකියාව ඔයා ඉස්සරහට තල්ලු කරනවා. එතකොට ඔයා ෆැටිග් වෙන්නේ නැහැ. මොකද ඔයාගේ මසල් එන්ඩියුරන්ස් එක වැඩි වෙනවා. මාංශ පේශීන්ගේ දරා ගැනීම හැකියාව වැඩි වෙනවා. එහෙනම් ඒ කරපු ව්‍යායාම වර්ගයට අනුව තමයි ඔයාගේ හැඩ ගැසීම සිද්ධ වෙන්නේ. Strength training, low repetition with high load contractions. Is contrast will cause muscle adaptations such as increased myofibrillar protein synthesis. As a result, muscle size, strength and power may increase and improve. එතකොට ඔයා repetition range එක අඩු කරලා weight එක ටිකක් වැඩි කරලා repetition 8 10 12 range එකේ training කරොත් එහෙනම් මොකද්ද වෙනවා කියලා කියන්නේ? ඔයාගේ muscle breakdown එක වැඩි වෙනවා. ඔයාගේ protein synthesis එක protein translation එක වැඩි වෙනවා. As a result ප්‍රතිඵලයක් විදිහට මොකද්ද වෙන්නේ? දැන් ඔයාට මේ ඔයාගේ මාංශ පේශී අධිවර්ධනය කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ ශක්තිය සහ ජවය බලය වගේ ශාරීරික ගුණාංග එහෙම නැත්නම් යෝග්‍යතා ගුණාංග කායික යෝග්‍යතා ගුණාංග වර්ධනය කරගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. එතකොට දැන් මේ විදිහට ඔයා කල්පනා කරන්න ඕන න්‍යායාත්මක වශයෙන් ශරීරය තුළ මේ අපි ලබා දෙන ප්‍රතිරෝධයේ වෙනස් වීම වලට අනුව කොහොමද හැඩගැසීම් සිද්ධ වෙන්නේ කියන කාරණය. එතකොට ඊළඟ කාරණේ තමයි හොඳට මතක තියාගන්න දැන් අපි මේ පාඨමාලාව කරන්නේ මොකටද? ශාරීරික යෝග්‍යතා උපදේශකවරයෙක්, කාය වර්ධන උපදේශකවරයෙක්, කෝච් කෙනෙක්, පුහුණුකරුවෙක් වෙන්න. එතකොට ශරීරය තුළ මොකද්ද සිද්ධ වෙන්නේ මේ තීව්‍රතාවයත් එක්ක කියන කාරණේ ඔයා හැමතිස්සෙම ඔයාගේ ප්‍රැක්ටිකල් ලයිෆ් එකත් එක්ක මේ ගලපලා බලන්න ඕන. එතකොට තමයි මේ කතා කරන තියරි එක තේරෙන්නේ. රයිට්? දැන් මේ කතා කරන තියරි සමහර වෙලාවට අපිට මිනිස්සුත් එක්ක කතා කරන්න වෙන්නේ නැහැ. මිනිසුන්ට අවශ්‍යත් නැහැ එහෙම දැනගන්න. නමුත් අපි දැනගෙන ඉන්න බෑ ශරීර අභ්‍යන්තරයේ සිද්ධ වෙන්නේ මොකද්ද කියන එක. ඒ නිසා හොඳට බලන්න. අනිත් එක තමයි මට විශේෂයෙන් ඔයාලට මතක් කරන්න ඕනේ මේ හැම තිස්සෙම මේ ටියුට් එක හයිලයිටර් එකක් එහෙම පාවිච්චි කරලා මේ අවශ්‍ය වචන හයිලයිට් කරලා තියාගන්න. දැන් බලන්න මේ ටෙක්නිකල් ටර්ම්ස් ඇඩැප්ටේෂන්ස් අනුවර්තනය එහෙම නැත්නම් හැඩ ගැසීම. ඊළඟදී increase myofibrillar protein synthesis. right? එතකොට myofibrillar කියලා කියන්නේ මාංශ පේශියේ සෛලය තුල තියෙන පේශී කැඳිත්තනේ මයෝෆිබ්‍රිල් කියලා කියන්නේ myofibrillar hypertrophy. එතකොට ඒ පේශී කැඳිත්ත තුල protein synthesis protein translation වැඩි කරනවා. ඉතින් ඔයා මේ වචන ඉගෙන ගන්න ඕන සහ කටපාඩමේ තියෙන්න ඕන මේ ඉංග්‍රීසි වචන. ඒ සිංහල වචනේත් දැනගෙන ඉන්න protein translation. දැන් අපි මිනිසෙකුට ජිම් එකේදී කවුරු හරි ළමෙක් අපෙන් ඇහුවාම කවුරු හරි කාන්තාවක් හරි සාමාන්‍ය මිනිසෙක් මේ ඇහුවාම මේට අදාළ දෙයක් අපි නිකන් මේ පන්තියේ ඉගෙන ගන්නවා වගේ මේ මම එක්ස්ප්ලেইন කරනවා වගේ කියන්නේ නැහනේ. ඔබතුමාගේ මාංශ පේශියේ පේශී කැඳිත්ත තුල ප්‍රෝටීන් සංශ්ලේෂණය වැඩි වීම නිසා මෙහෙම මාංශ පේශී සෛලය අධිවර්ධනය වීම තුලින් ඔහොම කියන්නේ කිව්වොත් එහෙම අහගෙන ඉන්න මිනිහටත් නිකන් පිස්සු හැදෙනවා වගේ වෙනවනේ. නමුත් ඔයා සබ්ජෙක්ට් එක දැනගන්න ඕනේ. එතකොට ඔයාගේ මේ භාෂා හැකියාව මේ අපේ බොඩි බිල්ඩින් ලැන්ග්වේජ් එක මේ ෆිසිකල් ෆිට්නස් ලැන්ග්වේජ් එකේ තියෙන වචන. හරි? මේ වචන අනිවාර්යයෙන්ම කටපාඩමේ තියෙන්න ඕන. රයිට්? ඒවා පාවිච්චි කරන්න අවශ්‍ය වෙලාවට. එතකොට අනිත් මිනිසුන්ට තේරෙනවා මෙයා නම් මේ සබ්ජෙක්ට් එක මේ තේරෙනවා. මෙයා නම් මේ සබ්ජෙක්ට් එක හොඳට ඉගෙනගෙන තියෙන කෙනෙක් මේ අපි අහන ප්‍රශ්නට මෙයාට උත්තරය දෙන්න පුළුවන් කියන ආකල්පය මේ මිනිස්සු තුල ගොඩනගෙනවා. ඉතින් ඒකෙන් ඔයාලට ගොඩක් වෘත්තීය ගරුත්වය වැඩි කරගන්න පුළුවන්. ඔයාලට හොඳ ප්‍රොෆෙෂනල් කෙනෙක් වෙන්න පුළුවන්. හරි? ඒ නිසා මේවා නැවත නැවත පාඩම් කරන්න ඕන. ශබ්ද කරන ආකාරය මේ ගැන වොරි වෙන්න එපා. සිංහලෙනුත් ලියා ගන්න. මයෝෆයිබ්‍රිලර් කියලා සිංහලෙන් ලියන්න. ප්‍රෝටීන් සින්තසිස් කියලා සිංහලෙන් ලියන්න. හරි? දැන් අපි සිංහල භාෂාව කතා කරන අය විදිහට අපිට ලෝකේ ඕන භාෂාවක් හසුරවන්න පුළුවන්. රයිට්? දැන් අර ඉන්දියාවේ කට්ටිය වගේ ඩර් බර් ගාලා අපි කතා කරන්න ඕනේ නැහැ. ඉතින් ප්‍රොනවුන්සේෂන් එක අපිට හැබැයි මතක තියාගන්න දැන් අපිට ඕනනම් සිංහල ඇක්සන්ට් එක තියාගන්න පුළුවන්. හරි? දැන් බවාට තේරෙනවා ඇති සමහර වෙලාවට මේ දේශනයට සමන් දෙනකොට මම කතා කරන විදිහේ මේ දැන් මම මහනුවර ඉපදිච්ච කෙනෙක්නේ. හරි? මම මහනුවර ඉපදිච්ච කෙනෙක්. ඒතකොට අපේ නුවර කතා කරන භාෂාව වෙනස්. ගාල්ල මාතර කතා කරන භාෂාව වෙනස්. අනුරාධපුර පොළොන්නරුව පැත්තේ කතා කරන විදිය වෙනස්. එතකොට මේ රෝණු පීටි මායා රට ඇතුලේ මේ අපේ භාෂාවන් පරිහරණය කරන විදිය වෙනස් නේ.
දැන් ගාල්ල මාතර පැත්තේ ළමයි කතා කරනකොට හරි වෙනස්. දැන් මගෙන් කෝස් ගැන එහෙම අහනකොට සර් මේ කොහෙයි තියෙන්නේ ඔය වෙලයි මේ ඇකඩමි එක අපි කරන්නේ කොහොමද? දැන් අපිට එන්න හැකියාවක් නැහැනේ මේ. ඔහොම වගේ තමයි කියන්නේ ගාල්ල මාතර පැත්තේ ළමයි. හරිද? නුවර ඉන්න කට්ටිය දැන් අපි කොහොමද කතා කරන්නේ? එන්ට යන්ට කන්ට බොන්ට ඒ වගේ ටිකක් බරයි කතා කරන විදිය. ඉතින් ඒක අපි ඉංග්‍රීසි කතා කරන්න ගියාම සමහර වෙලාවට අපිට මේ සුද්ධ වගේ ප්‍රොනවුන්සියේෂන් හරියට එන්නේ නැහැ. අපිට පොඩ්ඩක් නිකන් පොඩි ඇක්සන්ට් එකක් තියෙයි අපේ සිංහල ඇක්සන්ට් එකක්. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ මතක තියාගන්න. ඔයා දන්නවා ජපන්නු චීන්නු ඉංග්‍රීසි කතා කරනකොට කොහොමද? හරි. ඉන්දියාවේ කට්ටිය වෙනම අඟහරු ලෝකේ ගිහිල්ලා කතා කරත් ඔයාගත්ත කියහම උනම් ඉන්දියන් පොරක් කියලා ඩර්බර් ගන්නකොට. හරිද? ප්‍රොෆෙසර්ලා වුණත් එහෙම තමයි. ඒ නිසා ඒව ගැන එච්චර වොරි වෙන්න එපා. මම නිකන් වාට කිව්වේ නිකන් මේ මොටිවේෂන් එක තියාගන්න. ඒ නිසා නමුත් මේවා නම් මේ වචන නියුරෝ මස්කියුලර් ඇඩැප්ටේෂන්. හරි. එතකොට මේවා තියෙන්න ඕන මෙටබොලිකලි ඇඩැප්ටිව්. ඉතින් මේ වගේ වචන අනිවාර්යයෙන්ම ඔයා ඉගෙනගෙන තියාගන්න ඕන. ඒකම නැත්තම් ඉතින් වැඩක් නැහැ මේ කෝස් එක කරන එකනොත්. රයිට්. ශාරීරික යෝග්‍යතාවය හා කාය වර්ධනය සඳහා කරනු ලබන පුහුණුවේ හැඩගැසීම් අනුවර්තනයන් පිළිබඳව තමයි අපි කතා කරමින් ඉන්නේ. බලන්න ටියුට් එක adaptations to high resistance strength training. අධි තීව්‍රතා ශක්ති වර්ධන පුහුණුවකදී මොකද්ද වෙන්නේ? Progressive resistance training refers to any type of training that aims to increase muscle strength, power and size through muscular contractions. This mode of exercise relies on the overload principle where strength is improved and muscle growth is stimulated by exercising or working a muscle close to its maximal force generating capacity. A typical program might involve 6 to 8 repetitions of lifting and lowering a weight, with these sets being repeated 3 to 4 times and using loads that which are equal to approximately 70 to 80% of maximal weight that can be lifted once. ඒ කියන්නේ 1 repetition maximum. right. මොකද්ද මේ කියන කතාව? දැන් මාංශ පේශී සහ අස්ථි පද්ධතියේ ධාරිතාවය එහෙම නැත්නම් කාර්ය සාධන මට්ටම වැඩි කරගන්න අපිට weight training exercises කරන්න පුළුවන්. එහෙම නැත්නම් body building exercises කරන්න පුළුවන්. එතකොට ඒ කරනකොට ඔයාගේ මාංශ පේශී අධිවර්ධනය සහ ශක්තිමත් බව වැඩි කර ගැනීම කියන සාධකය ගත්තොත් සාමාන්‍යයෙන් රෙපිටිෂන් 6ත් 8ත් අතර ප්‍රමාණයක් ඔයා සැලකිය යුතු weight එකකින් ඒ කියන්නේ රෙපිටිෂන් 8ක් හෝ උපරිම 9ක් කරන්න පුළුවන් මට්ටමේ weight එකක් පාවිච්චි කරලා බරක් පාවිච්චි කරලා එසවීම කරනවා නම් මේක තීව්‍රතා මට්ටම 70-80 අතරට එනවා. එතකොට මේ 70-80 මොකේට සාපේක්ෂවද? 1 repetition maximum. ඒ කියන්නේ ඔයගේ උපරිම හැකියාව. දැන් weight lifting, power lifting ගත්තොත් weight lifter කෙනෙක්, power lifter කෙනෙක් Tamanට එසවුම් වාරයකදී එකවරයිනේ කරන්නේ. ඒ බර ඔසවලා පෙන්නන්නේ එකවරයි. ඒකට අපි කියනවා 1 repetition maximum. එයාට ඔසවන්න පුළුවන් maximum weight එක. ඒ weight එකෙන් 70-80 අතරට එනවා ඔයා repetition 6ත් 8ත් අතර වාර ගණනක් කරනකොට. එතකොට මේකේ මොනවද සිද්ධ වෙන adaptations? Neural adaptations. Increase central drive from the higher center of the brain after resistance training is partly responsible for the increase in strength. එතකොට ඔයාගේ මධ්‍ය ස්නායු පද්ධතියේ හැඩගැසීමක් සිද්ධ වෙනවා. මධ්‍ය ස්නායු පද්ධතියෙන් ඔයාගේ පේශී අස්ථි පද්ධතියට ලැබෙන විධානයන් හැඩගැහෙනවා. Increase motor unit synchronization. ඒ කියන්නේ දැන් motor unit එකක් කියන්නේ මොකක්ද? ඔයාට මතකද මාංශ පේශියේ හරස්කඩ? පේශියේ anatomy එක muscle skeletal muscle anatomy එක. ඒතර skeletal muscle anatomy එකේදී අපි දන්නවා muscle belly එක තියෙනවා. ඊට පස්සේ muscle belly එක ඇතුලේ muscle bundles එහෙම නැත්නම් මේ fascicles තියෙනවා. fascicle එකක් ඇතුලේ තියෙන muscle fiber. muscle fiber එකක් ඇතුලේ තියෙනවා මයෝෆිබ්‍රිල්ස් පේශී කෙන්දිති. පේශී කෙන්දිති ඇතුලේ තියෙනවා ඇක්ටින් සහ මයොසින් ප්‍රෝටීන් කොටස්. එතකොට මේ මෝටර් යුනිට් එකක් කියලා කියන්නේ මසල් ෆයිබර්ස් යම්කිසි ප්‍රමාණයක් එකට
බැඳිලා එහෙම නැත්නම් එකට එක්කාසු වෙලා තියෙන එක කොටසකට අපි හිතමු මසල් මේ ෆැසිකල් එක ඇතුලේ තියෙනවා මසල් මේ සෙල් බන්ඩල් එකක් මසල් සෙල්ස් 150ක මසල් සෙල්ස් 150ක බන්ඩල් එකක් තියෙනවා. ඒතර මේ මසල් බන්ඩල් එකට සම්බන්ධ වෙනවා මෝටර් නියුරෝන් චාලක ස්නායුවක්. අන්නේ චාලක ස්නායුව සහ අර අපේ උදාහරණයට අනුව පේශී සෛල 150 තන්තු මිටිය ගත්තාම අන්න ඒකට තමයි අපි කියන්නේ මෝටර් යුනිට් එකක් කියලා. චාලක ඒකකයක්. ඒතකොට මාංශ පේශී සෛල තිබුණාට වැඩක් නැහැ. ඒකට චාලක ස්නායුවක් ඇවිල්ලා ඒ ස්නායු ආවේග ආවහමනේ ක්‍රියාත්මක වෙන්නේ. එතකොට ඒ නිසා මේ චාලක ස්නායු සම්බන්ධ පේශී තන්තු සමූහයකට අපි කියනවා මෝටර් යුනිට් එකක් කියලා. එතකොට මේ මොකක්ද කියන්නේ? increase motor unit synchronization. මේ motor unit එකේ සමායෝජනය වැඩි දියුණු වෙනවා. ඔයා අර විදිහට strength training exercises කරද්දී එක හැඩ ගැසීමක්. decrease in the force threshold that which motor units are recruited. එතකොට දැන් අර fatigue resistance එක එහෙම නැත්නම් පේශියක් අකර්මණ්‍ය වෙන්න තියෙන ඉඩකඩ ඉස්සරහට තල්ලු වෙලා ෆෝස් threshold එක ඔයාගේ මේ පේශියෙන් ජනනය කරන්න පුළුවන් ජවය බලය සීමාව ඉදිරියට අරන් යනවා වැඩි කරනවා. increase motor unit firing rate. දැන් මෙන්න මේවා ඔක්කොම තාක්ෂණික වචන. increase motor unit firing rate. එතකොට මේ මාංශ පේශී සෛලයක් එහෙම නැත්නම් මාංශ පේශියක් සංකෝචනය වීම සඳහා ක්‍රියාත්මක වීම සඳහා අවශ්‍ය කරන චාලක ආවේග ස්නායු ආවේග ඇවිල්ලා ඒ පණිවිඩයේ මසල් සෙල්ස් වලට ලැබෙනවට අපි කියනවා මේ ෆයරින් කියන වචනේ. ෆයර් එහෙම නැත්නම් ෆයරින් කියලා කියන්නේ ද වෙපන් එකක් අරගෙන ෆයර් කරනවානේ. ට්‍රිගර් එක පුල් කරලා වෙඩි දිනනවා. ෆයර් කරනවා. එතකොට ඒ වගේ මේ ෆයරින් කියන වචනේ පාවිච්චි කරනවා මේකට අපි ඉග්නයිට් කරනවා එහෙම නැත්නම් ගිනි දල්වනවා එහෙම නැත්නම් පත්තු කරනවා කියනවා වගේ අදහසක් ඔයාලට හිතා ගන්න පුළුවන්. මාංශ පේශිය නිකන් ඉන්න ඔහේ ඉන්නවනේ නිකන් තියෙනවම අපි තුමු නිදාගෙන ඉන්නේ. එතකොට චාලක ස්නායුව ඇවිල්ලා මොකද කරන්නේ? අන්න අරයව තට්ටුවක් දාලා ඇහැරවනවා. අන්න ඒ වගේ වැඩක් තමයි මේ ෆයරින් කියලා කියන්නේ. increase motor unit firing rate. එහෙනම් මේ චාලක ස්නායු ක්‍රියාත්මක වෙලා මාංශ පේශී පද්ධතිය අවදි කිරීමේ හැකියාව වැඩි වෙනවා. මොනවා කරාමද? weight training exercises කරාම කොහොමද කරන්න ඕනේ? repetition 6ක් 8ක් අතර තමන්ගේ උපරිම හැකියාවෙන් 70 80ක අතර විතර වගේ තීව්‍රතාවයක් භාවිතා කරමින් සතියේ දවස් 3-4ක් ට්‍රේනින් කරනකොට. එහෙම නැතු මේ කරගෙන පුටුවක වෙලා වාඩි වෙලා හිටියට මේවා වෙන්නේ නැහැ හොඳේ. decrease in the level of co-activation of agonist muscle after training. එතකොට දැන් අර antagonist agonist දැන් agonist කියලා කියන්නේ ඉදිරිපස කියන එක. antagonist කියලා කියන්නේ පිටුපස විරුද්ධ කියන එක. decrease in the level of co-activation of antagonist muscle after training. එතකොට ඔයා ට්‍රේනින් කරාම මේ පේශී භාවිතා කිරීම පිළිබඳ අලුත් දෙයක් ශරීරය ඉගෙන ගන්නවා. දැන් අපිට යම්කිසි වැඩක් අපි තුමු මොන හරි දෙයක් අපි ඇදලා ගන්නවා. එක්ක අපි මොන හරි බර සහිත දෙයක් තල්ලු කරනවා. එතකොට අපේ සාමාන්‍ය දිනදා ජීවිතේ ක්‍රියාවන් තියෙනවනේ ක්‍රියාපද. එනවා යනවා කනවා බොනවා තල්ලු කරනවා අදිනවා පනිනවා ක්‍රියාපද. ඒතර මේවා කරනකොට ඒ අදාළ කාර්යයට අදාළ මාංශ පේශිය නිසියාකාරයෙන් පාවිච්චි වෙනවා. අනවශ්‍ය විදිහට ඇඟ වෙහෙසෙන්නේ නැහැ. අනවශ්‍ය පේශීන් පාවිච්චි කරන්නේ නැහැ. දැන් මොකද ශරීරයේ ශක්තිමත්නේ. එතකොට අර ප්‍රතිවිරුද්ධ පේශී ඒ වගේ ක්‍රියාකාරීත්වය ඩික්‍රීස් වෙනවා අඩු වෙනවා. මොකද අදාළ පේශිය පමණයි ඒ සඳහා පාවිච්චි වෙන්නේ. මොකද ඒ කාර්ය සඳහා අදාළ පේශිය හොඳට ශක්තිමත් වෙලා සූදානම් වෙලා තියෙනවා. ඒකට නියම විදිහට චාලක ස්නායු ආවේග ගමන් කරනවා. එතකොට එයා බොහොම හොඳට සක්‍රිය වෙන්න පටන් ගන්නවා. අපි තවදුරටත් කතා කරගෙන යමුකෝ. muscular adaptations. Skeletal muscle will adapt to mechanical overload by increasing muscle size. With resistance training, various signaling mechanisms are activated, and these initiate the creation of new proteins and the enlargement of muscle fiber and muscle cell size
leading to hypertrophy with little evidence showing an increase in the number of muscle fibers, hyperplasia, taking place. Various adaptations include increase in the cross-sectional area of the muscle, changes in the muscle architecture. දැන් මොකද්ද මේ මාංශපේශී පද්ධතියට වෙනවා කියලා කියන්නේ? එහෙම නැත්නම් මසල් එකට මොකද වෙනවා කියලා කියන්නේ? මේ අපේ අධි තීව්‍රතා ප්‍රතිරෝධයක් සහිතව කරනු ලබන පුහුණුව නිසා. එහෙම නැත්නම් සරලව ගත්තොත් දැන් අපි මේ කරන බොඩි බිල්ඩින් ට්‍රේනින් එක නිසා, weight training exercises නිසා. දැන් මාංශපේශී හරස් කඩ නැවත මතක් කරගන්න. එතකොට දැන් මේ මාංශපේශිය තුල තියෙන පේශී කෙඳිත්ත මයෝෆිබ්‍රිල් එක right කුඩාම ඒකකය. එතකොට එයා සංකෝචනය වෙනවා, දිගහැරෙනවා, ක්‍රියාත්මක වෙනවා. එතකොට ඔන්න ඔයා දැන් ඒ පේශියට මෙතෙක් ලැබුණාට වඩා වැඩි ප්‍රතිරෝධයක් ලබා දෙනවා, ඉන්ටෙන්සිටි එකක් ලබා දෙනවා. දැන් මේ ප්‍රතිරෝධයට මුහුණ දෙන්න හැකියාවක් නොමැති නිසා මොකද වෙන්නේ? ඉරිතැලීමකට ලක් වෙනවා, පුපුරනවා, කැඩෙනවා, බිඳෙනවා සෙල් එක. එතකොට දැන් මොකද්ද වෙන්නේ? දැන් මතක ඇතිනේ මෙකැනිකල් ටෙන්ෂන් නේ, මෙකැනිකල් ටෙන්ෂන් එක හම්බුණා, මසල් බ්‍රේක් ඩවුන් එක සිද්ධ වෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? දැන් මේ කැඩුණු සෛලය රිපෙයාර් කරන්න ඕන. ශරීරේ බලාගෙන ඉන්නේ නැහැ නේද? ශරීරේ බලාගෙන ඉන්නේ නැහැ. ලංකාවේ දේශපාලඥයෝ වගේ මේ දෙයක් වෙනකන් හරි වෙලා ඉවරනට පස්සේ බලාගෙන ඉන්නේ නැහැ. වහ ක්‍රියාත්මක වෙලා මොකද කරන්නේ? මේ තුවාලය මේ කැඩුණු බිඳුණු සෛල පුනරුත්ථාපනය කරන්න ශරීරයේ වහ ක්‍රියාත්මක වෙනවා. දැන් මොකද වෙන්නේ? ප්‍රෝටීන් සින්තසිස් එක වැඩි වෙනවා. පේශිය තුල ප්‍රෝටීන් සංශ්ලේෂණය වැඩි වෙනවා. දැන් මොකද වෙන්නේ? ප්‍රෝටීන් සංශ්ලේෂණය වැඩිවීම සහ මසල් සෙල් එක ඇතුලේ ස්ටෙම් සෙල්ස් වල ක්‍රියාකාරීත්වයත් එක්ක අර තුවාලය ඉක්මනට සනීප කරනවා. සනීප කරනකොට දැන් මොකද්ද වෙන්නේ? පේශී සෛලයේ පෙර තිබුණාට වඩා ප්‍රමාණයෙන් ටිකක් විශාල වෙනවා. පෙර තිබුණාට වඩා ශක්තියෙන් වැඩි වෙනවා. පෙර තිබුණාට වඩා දරා ගැනීමේ හැකියාවෙන් වැඩි වෙනවා. මේ විදිහට පේශියේ ෆැසිකල් එක, මසල් බන්ඩල් එක තුල, එහෙම නැත්නම් මසල් සෙල් එක තුල තියෙන සූත්‍රිකාවන්, එහෙම නැත්නම් පේශී කෙඳිති සියල්ලම ඒ වගේ අධිවර්ධනය වෙනකොට පේශී සෛලයට මොකද වෙන්නේ? එයා මහත් වෙනවා, අධිවර්ධනය වෙනවා, ප්‍රමාණයෙන් විශාල වෙනවා, ශක්තිමත් වෙනවා. එතකොට ඒ වගේ සෛල ගොඩකින් හැදිලා තියෙන ෆැසිකල් එක පේශී මේකලාවට මොකද වෙන්නේ? එයාත් සයිස් එක ලොකු වෙනවා. ඒ විදිහේ ෆැසිකල්ස් ගොඩකින් හැදිලා තියෙන මසල් බෙලි එකට මොකද වෙන්නේ? එයා ප්‍රමාණයෙන් ලොකු වෙනවා. එහෙනම් අන්න ඒ විදිහට අධිවර්ධනය වෙච්ච පේශී තමයි කාය වර්ධන ක්‍රීඩකයෝ පේන්නේ සහ weight training කරන අයගේ ශරීරය තුලින් අපිට මාංශ පේශී අධිවර්ධනය වෙලා තියෙනවා දකින්න පුළුවන් වෙන්නේ. එතකොට මාංශ පේශී අධිවර්ධනය ගැන මේ කතා කරන්නේ නේ. right. දැන් ඊට අමතරව මොකද්ද වෙන්නේ? දැන් muscle cell hypertrophy, මාංශ පේශී සෛලවල අධිවර්ධනය. මාංශ පේශී සෛලවල අධිවර්ධනයත් එක්ක ඕනෑම ශරීරයේ තියෙන ඕනෑම සෛලයක තියෙන විශේෂ ලක්ෂණයක් තමයි ඒ සෛලය හැදෙන්න පුළුවන් උපරිම ප්‍රමාණයක් තියෙනවා, සයිස් එකක් තියෙනවා. ෆැට් සෙල් එකක් වුණත් එහෙම තමයි. ඕනම සෛලයක් හැදෙන ප්‍රමාණයක් තියෙන උපරිම සයිස් එකක්. ඒ සයිස් එක තීරණය වෙලා තියෙන්නේ ඥානමය සාධක අනුව. ඒක ඉතින් දෙවියන් වහන්සේ තමයි තීරණය කරන්නේ ඔයාගේ මසල් සයිස් එක කොච්චර ලොකු වෙනවද කියන එක. right? දැන් එතකොට දැන් මේ සෙල් හයිපර්ට්‍රොෆි එකට අමතරව ඔයා බලන්න වචනයක් තියෙනවා hyperplasia කියලා. මොකද්ද මේ? Evidence showing an increase in the number of muscle fibers. නියමිත තීව්‍රතාවයකට යටත් ඔයා පේශී පද්ධතිය පුහුණු වීමකට ලක් කරනකොට සිද්ධ වෙන තවත් සුවිශේෂී හැඩගැසීමක් තමයි muscle fiber hyperplasia. ඒ කියන්නේ මාංශ පේශී සෛල ගුණනය. එහෙම නැත්නම් දැන් ඔයාගේ අපි තුමු යම් කිසි පුද්ගලයෙක් ඉන්නවා, එයාගේ මසල් බෙලි එකක මස් ගොබයක සම්පූර්ණ වශයෙන් පේශී සෛල 2000ක් පිහිටලා තියෙනවා. හරි, 2000ක් පිහිටලා තියෙනවා. දැන් මෙයා weight training exercises කරනවා කාලයක්. දැන් මොකද වෙන්නේ? මේ කියන විදිහේ adaptation සිද්ධ වෙනවා. දැන් එයාගේ මසල් සෙල් එක ඇතුලේ තියෙන අර සෛල 2000ක් තියෙනවනේ. ඒ 2000 උපරිම සයිස් එකට ලොකු වෙනවා. එතකොට දැන් තවදුරටත් සයිස් එක ලොකුවට හැදෙන්න විදිහක් නැහැ. දැන් මොකද කරන්නේ? ඒ උපරිම සයිස් එකට හැදුණු සෛල දෙකට මැදින් බෙදෙනවා. හරි, දෙකට මැදින් බෙදෙනවා. හරියට නිකන් ලෑල්ලක් පොරවකින් දෙකට බැලුවා වගේ මැදින් මේක ඛණ්ඩණය වෙනවා.
එකම සෛලය දෙකට බෙදෙනවා. හරි දැන් මොකද වෙන්නේ? දැන් තිබ්බ සෛල ප්‍රමාණය ගුණණය වෙනවා. අර එකම සෙල් එකෙන් දෙපැත් මේ හරියට නිකන් Y ජංක්ෂන් එකක් වගේ එහෙම නැත්නම් අර මේ Y හන්දියක් වගේ දෙපැත්තට මේ සෛලය බෙදුන හින්දා දෙපැත්තට මේ බෙදුන හින්දා දැන් මේ දෙක සෛල දෙකක් විදියට වර්ධනය වෙනවා. අන්න දැන් ඉඩ කඩ තියෙනවා නැවතත් අර කුඩා සෛලයට අධිවර්ධනය වෙන්න. එතකොට ඔයා හිතන්න මිස්ටර් ඔලිම්පියා ස්ටේජ් එකේ ඉන්න මිනිස්සුන්ගේ මාංශ පේශී සෛල ඒගොල්ලෝ ට්‍රේනින් කරන්න අවුරුදු 4කට 5කට කලින් තිබුණට වඩා කොච්චර මසල් සෙල්ස් ප්‍රමාණයක් ඇඟේ වැඩි වෙලා ඇද්ද? හරි මේවට ඉතින් මිලක් එහෙම නියම කරන්න බෑ. ඒවා සුවිශේෂී හැඩගැසීම්. එහෙනම් මාංශ පේශී පද්ධතියේ ශක්තිය වැඩි වෙනවා, දරා ගැනීමේ හැකියාව වැඩි වෙනවා, ජවය බලය වැඩි වෙනවා, වේගය වැඩි වෙනවා, මාංශ පේශී අධිවර්ධනය වෙනවා. විතරක් නෙමේ මාංශ පේශී සෛල ප්‍රමාණයත් වැඩි වෙනවා. muscle cell hyperplasia. increase in the cross sectional area of the muscle. එතකොට ඒ කියන්නේ අර මාංශ පේශිය සංකෝචනය වෙන ඇක්ටින් සහ මයෝසින් තියෙන සාකොමියා එක විශාල වෙනවා, ප්‍රමාණයෙන් විශාල වෙනවා, වර්ධනය වෙනවා. cross sectional area එක diameter එක වෙනස් වෙනවා. එතකොට පේශිය ඝනත්වය වැඩි වෙනවා. changes in the muscle architecture, muscle arrangement එක, muscle එක හැදිලා තියෙන structure එකේ වෙනසක් ඇති වෙනවා. Ultrasound studies have shown changes in the angle of muscle fiber pination, the angle at which fibers are aligned in regard to their insertion to the aponeurosis of the muscle. This will affect force output by determining the physiological cross-sectional area, where the cross-sectional area is determined perpendicular to the line of the pull of the muscle fibers. Hypertrophy of fiber types that cellular level, especially in type 2 fibers. දැන් අර ආකිටෙක්චර් එක වෙනස් වෙනවා කියලා කිව්වේ අන්න ඒකයි. දැන් මාංශ පේශී සෛල දැන් ඔයා මතක් කරගත්තොත් හරි එහෙම නැත්නම් ඔයා දැන් බැලුවොත් එහෙම සමස්තයක් විදිහට මාංශ පේශී පද්ධතියක් දිහා ඇනටමි එකක් දිහා අපිට විවිධ පේශී වල මේ මසල් ෆයිබර්ස් කොයි පැත්තටද ගිහිල්ලා තියෙන්නේ කියලා දැක ගන්න පුළුවන් නේද? දැන් chest එකේ ගත්තොත් එහෙම chest bone එකේ ඉඳන් arm එක පැත්තට එහෙම නැත්නම් shoulder එක පැත්තට ලස්සනට මසල් ෆයිබර්ස් ටික තියෙනවා. එතකොට six pack abdominal muscles, rectus abdominis muscle එක දිහා බැලුවොත් අපිට පේනවා ඉහළ සිට පහළට මේ කෙලින් අතට vertical විදිහට මසල් ෆයිබර්ස් පිහිටලා තියෙනවා. shoulder එකේ ගත්තොත් එහෙම අපි දන්නවා deltoid muscle එකේ කොහොමද muscle fibers එකතු වෙලා තියෙන්නේ අපේ arm එක පැත්තට lateral side එකට කොහොමද muscle fibers තියෙන්නේ කියලා. ඉතින් මේ වගේ මේ muscle fibers තියෙන alignment එක නියම පිළිවෙලට හැදිලා line of pull හොඳට මතක තියාගන්න. පේශියක තියෙන තවත් සුවිශේෂී ගුණයක් තමයි අපි ඔය bench press push අනම්මනම් push ups ආරෙමේ කියලා කතා කරාට muscle එකකට push කරන්න බෑ right. muscle එක හැම වෙලාවෙම කරන්නේ pull කරන එක. ඇදීමක් තමයි muscle එකෙන් කරන්නේ. හරියට නිකන් hydraulic system එකක් වගේ. එතකොට මේ line of pull කියලා කියන්නේ අපි බලය යොදන දිශාවට ලස්සනට මේ මාංශ පේශී සෛල ටික align වෙනවා මේ අපි විධිමත්ව කරන පුහුණුව නිසා. ඒ නිසා අපිට මේ මාංශ පේශී සියල්ලගෙන්ම හොඳට වැඩ ගන්න පුළුවන්. ඒ නිසා අපේ ශක්තිය සහ අපේ physical output එක වැඩි. ඒක තමයි ඔය කියන කතාව. ඒ වගේම තමයි මේ type 2 muscle fibers endurance type එකේ තියෙන muscle fibers උත් ටිකක් ජව සම්පන්න බවට පත් වෙනවා. Research shows a decrease in the number of type 2X fibers together with an increase in type 2A fibers. Fast twitch muscle fibers are inherently stronger, greater force per unit area and have a high speed of shortening. Therefore, a given enlargement of a fast twitch fiber should have a proportionately greater effect on strength and power than the same growth of a slow twitch fiber. දැන් මාංශ පේශී සෛල වර්ග fast twitch and slow twitch කියලා වර්ග දෙකක් තියෙනවා. fast twitch වචනාර්ථයෙන්ම මොකද වෙන්නේ? fast. එයාට මෝටර් මේ අර චලනය වෙන්න අවශ්‍ය ස්නායු ආවේග ලැබුණ ගමන්
එයා වේගෙන් ප්‍රතිචාර දක්වනවා, වේගෙන් ක්‍රියාත්මක වෙනවා. උදාහරණයක් හුසේන් බෝල්ට් ලෝකයේ මෙතෙක් බිහි වූ වේගවත්ම මිනිසා. මීටර් 100ක් දුවන්න පුළුවන් තප්පර 9.53කින්. හරි. එතකොට හිතා ගන්න පුළුවන් මාංශ පේශියක ෆයරින් රේට් එක කොහොමද කියලා. කොච්චර වේගෙන් ෆයර් වෙනවද කියලා. දැන් ඉතින් තේරෙන්න ඕන මේ වචන කිව්වහම මොකද්ද මේ ෆයර් වෙනවා කියලා කියන්නේ කියලා. එතකොට එයාට අර පිස්ටල් එකේ සවුන්ඩ් එක right on your marks get set පිස්ටල් සවුන්ඩ් එක ලැබෙනකොට ඒ ගන්න ෂණික රියැක්ෂන් ටයිම් එකත් එක්ක එයාගේ කකුල් වල අත්වල මුළු ශරීරයේම පේශී කොච්චර වේගෙන් සංකෝචනය වෙනවද ක්‍රියාත්මක වෙනවද කියලා වට හිතා ගන්න පුළුවන්. ඒක තමයි මේ කියන්නේ. එතකොට ඒ විදිහට අනුවර්තන වෙනවා ස්ලෝ ට්විච් ෆයිබර්ස්. එතකොට අර කලින් බොහොම මන්දගාමී විදිහට ස්ලෝ ඩවුන් වෙලා හිටපු මාංශ පේශී සෛලත් දැන් වේගෙන් ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. ඒ නිසා ස්ලෝ ට්විච් ෆයිබර්ස් වල ෆයරින් රේට් එක එහෙම නැත්නම් එයාගේ කන්ට්‍රැක්ටියල් ස්පීඩ් එකත් වැඩි වෙනවා. ඉතින් මෙන්න මේ වගේ ශරීර අභ්‍යන්තරය අපිට හිතා ගන්න බැරි විදිහේ පුදුම විස්තීර්ණ හැඩගැසීම් ප්‍රමාණයක් weight training එක body building එක සිද්ධ වෙනවා. හරි, අපි දැන් adaptations වල ඊළඟ කොටසට යමු. muscle protein synthesis. ඉතාමත්ම වැදගත් අනුමාතෘකාවක් මේ පේශීය වල ප්‍රෝටීන් සංශ්ලේෂණ ක්‍රියාවලිය. දැන් මම මේකේ නෝට් එක සම්පූර්ණයෙන් කියවන්න යන්නේ නැහැ ටියුට් එකේ. මම විග්‍රහ කරන්නම් මොකද්ද අපි මෙතන දැනගන්න ඕන කරුණු ටික, එහෙම නැත්නම් මතක තියාගන්න ඕන කරුණු ටික මොනවද කියන එක. පළවෙනි එක තමයි දැන් ශරීරයේ ධනාත්මක හැඩගැසීම් සඳහා අපිට විධිමත් අඛණ්ඩ පුහුණුව අවශ්‍ය වෙනවා. දැන් පුහුණුව කියලා කියන්නේ කාසියේ එක පැත්ත නම් අනිත් පැත්ත මොකද්ද? පෝෂණය. එතකොට මේ පෝෂණය කියන එක ගත්තාම පේශී අධිවර්ධනය සහ කායික ධාරිතාවයේ වැඩිවීම සඳහා අපිට වැඩි වශයෙන් අවශ්‍ය වෙනව මොනවද? ප්‍රෝටීන්. මාංශ පේශියක ක්‍රියාකාරීත්වය, ස්නායු පද්ධතියේ ක්‍රියාකාරීත්වය සම්පූර්ණයෙන්ම ග්ලූකෝස්, ෆැට්, ක්‍රියේටින්, ෆොස්ෆේට් වගේ ශක්තිය සඳහා අවශ්‍ය වෙන ශක්ති පදාර්ථ වල අවශ්‍යතාවය අනුව ක්‍රියාත්මක වෙනවා. එතකොට දැන් ගොඩක් වෙලාවට අපි ජිම් එකට ගිහිල්ලා ට්‍රේනින් කරනවා, අවුට්ඩෝර් ට්‍රේනින් කරනවා, ග්‍රවුන්ඩ් එකේ ගිහිල්ලා ඇත්ලටික් ට්‍රේනින් කරනවා. අපිට කරන ක්‍රීඩාවට අදාළ පුහුණුවීම් අපි කරනවා. හැබැයි සමහර වෙලාවට පුහුණු කරන තරමට, පුහුණුවේ තරමට අපිට ප්‍රතිඵල ලැබෙන්නේ නැහැ. එතකොට ප්‍රතිඵල ලැබෙන්නේ නැති වුනහම අපිට හිතෙන්නේ අපේ ට්‍රේනින් එකේ මොන හරි ෆෝල්ට් එකක් කියලා, වරදක් කියලා අපි ට්‍රේනින් එක මාරු කරනවා. එහෙම නැත්නම් අපි වෙනත් දේවල් සඳහා අවධානය යොමු කරනවා. නමුත් ඇත්තම කතාව ගත්තොත් එහෙම මාංශ පේශී පද්ධතියෙන් අපි සියලුම ක්‍රියාකාරකම් කරන්නේ. එහෙනම් පේශී පද්ධතියට අවශ්‍ය කරන ප්‍රෝටීන් ටික ලබා නොදීම නිසා තමයි මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ. බලන්න නෝට් එක. important findings to know about human muscle protein turnover. right? important findings මේ විද්‍යාත්මක පරිශන කරලා සොයාගත්ත දේවල්. muscle protein synthesis is roughly around 0.04% per hour in the fasted state. එතකොට निराहाරව ඉන්න අවස්ථාවකදී 0.04යි 0.04ක් වගේ බොහොම හිමීට තමයි ප්‍රෝටීන් සින්තසිස් එක, ප්‍රෝටීන් සංශ්ලේෂණය වෙන්නේ. exercise and feeding stimulate muscle fiber protein synthesis. එතකොට ව්‍යායාම කරාම සහ ආහාර ලබා ගත්තාම පේශී සෛලවල ප්‍රෝටීන් සංශ්ලේෂණය වැඩි වෙනවා. Following resistance training, muscle protein synthesis increases 2 to 5 times post exercise. ව්‍යායාම විධිමත් විදිහට මේ රෙසිස්ටන්ස් ට්‍රේනින් ප්‍රතිරෝධයක් සහිතව පුහුණුවීම් කරාම ප්‍රෝටීන් සංශ්ලේෂණය 5 ගුණයකින් විතර වැඩි වෙනවා. ඊළඟදී increase in protein synthesis occur 1 to 2 hours post exercise. ව්‍යායාම මාලාවක් අවසන් කරාම විශේෂයෙන්ම weight training, body building training routine එකක් ඉවර වුණාම ඉවර වුණ වෙලාවේ ඉඳන් ඉදිරි පැය දෙක ඇතුළත අපි කියනවා ප්‍රෝටීන් සංශ්ලේෂණය ඉතාමත්ම වේගවත්. ඒකට අපි කියනවා විශේෂ වචනයක්. මතකද ඔයාලට? ඇනබොලික් වින්ඩෝ. සංවෘත්තීය කාලපරාසය. එතකොට මේ ඇනබොලික් වින්ඩෝ එක හොඳටම තියෙන්නේ කොයි වෙලාවටද? ට්‍රේනින් එක ඉවර වෙලා ඊළඟ පැය දෙක ඇතුළත. golden 2 hours කිව්වත් නිවැරදි. එතකොට මෙන්න මේ පැය දෙක ඇතුළත තමයි අපි වැඩි වශයෙන් ප්‍රෝටීන් ශරීරයට ලබා දෙන්න ඕනේ. ඒ වගේම තමයි එතනින් පස්සේ ඉදිරි පැය 48 72 අතරතුර තාමත්ම ප්‍රෝටීන් සංශ්ලේෂණය වේගවත් වෙනවා. ඒ නිසා ප්‍රෝටීන් ලබා දෙන්න ඕනේ. And elevated protein breakdown accompanies this increase in protein synthesis post exercise. එකයි ඒ කිව්වේ. In a fed state, protein synthesis is greater than
protein breakdown resulting in a net gain of protein. එතකොට දැන් අපි fasted state එකක ඉන්නවා නම් निराहाරව ඉන්නවා නම් ශරීරයේ ග්ලූකෝස් මට්ටම අඩු වෙනවා, පරිවෘත්තීය වේගය අඩු වෙනවා, ප්‍රෝටීන් සංශ්ලේෂණ වේගය අඩු වෙනවා. දැන් මේ වගේ අවස්ථාවකදී මොකද්ද සිද්ධ වෙන්නේ? ශරීරයේ ග්ලූකෝස් මට්ටම යාමනය කරලා තියාගන්න අවශ්‍ය කරන ප්‍රෝටීන් ටික මේ ග්ලූකෝස් ටික මසල් සෙල්ස් වල ඩිපොසිට් වෙලා තියෙන මේ ඇමයිනෝ අම්ල පෙප්ටයිඩ් ප්‍රෝටීන බ්‍රේක් ඩවුන් කරලා යා ග්ලූකෝස් ලෙවල් එක වැඩි කරගන්නවා. ඒකට කියනවා විශේෂ තාක්ෂණික වචනයක් මොකක්ද? ග්ලූකෝනියෝජෙනේසිස්. එහෙම නැත්නම් ග්ලූකෝන වාජන්‍ය. එතකොට පැන්ක්‍රියාස් අග්න්‍යාසයෙන් නිෂ්පාදනය වෙන ග්ලූකගන් කියන හෝමෝනය, ග්ලූකගන් කියන හෝමෝනය ගිහිලා පේශී සෛලවල සහ මේද සෛල මත ක්‍රියා කරලා ඒවා liver එක blood stream එකට එකතු කරලා liver එකට අරන් ගිහිල්ලා liver එකෙන් ග්ලූකෝස් බවට පරිවර්තනය කරලා blood glucose level එක වැඩි කරනවා. blood glucose level එක ඕනවට වඩා අඩු වුණොත් එහෙනම් මොකද වෙන්නේ? hypoglycemia හැදිලා මරණයට පත් වෙන්න පුළුවන්. වගේ brain cells, ස්නායු nerve cells අකර්මණ්‍ය වෙන්න පුළුවන්. The accumulated effect of this process over multiple exercise bouts lead to a net gain in protein and therefore muscle growth. එහෙනම් මේ අර ඇනබොලික් වින්ඩෝ එකේදී ඔයා ප්‍රමාණවත් තරම් ප්‍රෝටීන් ශරීරයට ලබා දුන්නොත් ඔයාගේ ප්‍රෝටීන් සංශ්ලේෂණය වැඩි වෙනවා. වැඩි වීම නිසා මොකද වෙන්නේ? අර රෙපෙයා මෙකැනිසම් එක කැඩිලා බිඳලා ගිය පේශී සෛල විශාල වශයෙන් වේගෙන් නැවත පුනරුත්ථාපනය කරලා වර්ධනය කරනවා. එතකොට ඔයාගේ පේශී ආදි වර්ධනය සිද්ධ වෙනවා. එතකොට ගොඩාක් මම දැකලා තියෙනවා ජිම් වල ගිහිල්ලා ට්‍රේනින් කරන අය විශේෂයෙන් තරුණ කොටස් පණ දාගෙන පැය දෙක තුනක් ජිම් එකේ ට්‍රේනින් කරනවා. හැබැයි ඒගොල්ලන්ට අවශ්‍ය කරන පෝෂණය විශේෂයෙන් ප්‍රෝටීන් ලැබෙන්නේ නැහැ. දැන් ලංකාව වගේ රටක අපේ සංස්කෘතියේ අනුව අපේ ආහාර පාන රටාව ගොඩක් බේස් වෙලා තියෙන්නේ අධික කාබෝහයිඩ්‍රේට් සහ ෆැට් සහිත ග්ලූකෝස් වැඩිපුර ලැබෙන ආහාර රටාවක් තමයි තියෙන්නේ. ඉතින් යම් කිසි කෙනෙකුට පේශී ස්කන්ධය වැඩි කරගන්න ඕන නම්, කාය වර්ධනය කරන්න ඕන නම්, එහෙම නැත්නම් ඇඟේ ෆැට් එක අඩු කරලා මසල් මෑස් එක වැඩි කරගන්න ඕන නම් මොකද්ද කරන්න ඕන? අනිවාර්යයෙන්ම ඔය තමන්ගේ ශරීර බරට සාපේක්ෂව රාත්තල් වලින් ගත්තොත් එහෙම අඩුම ගානේ රාත්තලකට ග්‍රෑම් 2ක්වත් ප්‍රෝටීන් ලබා ගන්න ඕන. බර රාත්තල් 150යි. එහෙනම් කීයක් ගන්න ඕනද? ප්‍රෝටීන් ග්‍රෑම් 300ක්වත් දවසට ගන්න ඕන. හරි? ප්‍රෝටීන් ග්‍රෑම් 300ක්වත් ගන්න ඕන. මේ උදාහරණයට අනුව එයාගේ ප්‍රෝටීන් සංශ්ලේෂණය වැඩි කරගන්න. ඊළඟදී දැන් මේ වෙලාවෙම තව දෙයක් මතක් වුණා. ඒකත් කියන්නම්කෝ. දැන් ඔය තරුණ පිරිස් ඉතා ඉක්මනින් ෆැට් එක අඩු කරගෙන, ඉතා ඉක්මනින් මසල්ස් හදාගෙන, ඉතා ඉක්මනින් කාය වර්ධන තරංගයකට සහභාගී වෙන්න, ඉතා ඉක්මනින් දේවල් කරගන්න, ඉතා ඉක්මනින් විවාහ වෙන්න එහෙම ඕන කට්ටිය ඉන්නවනේ. ඒ කට්ටිය මොකද කරන්නේ? ස්ටෙරොයිඩ්ස් පාවිච්චි කරනවා, හෝමෝන. මොනවද හෝමෝන වල ස්ටෙරලාම ගන්න? ටෙස්ටෙස්ටරෝන් සහ ග්‍රෝත් හෝමෝන. දැන් වර්ධක හෝමෝනයෙන් කරන ප්‍රධාන රාජකාරිය මොකද්ද? ප්‍රෝටීන් සංශ්ලේෂණය වැඩි කරන එක. දැන් ඔන්න 65000ක් 80000ක් විතර වේදම් කරලා ග්‍රෝත් හෝමෝන් ගත්තා. දැන් මේ මිනිහා කන්නේ මොනවද? කන්නේ බතුයි එළවලුයි. හරි. එක්කෝ මිනිහා වෙජිටේරියන් මොකක් හරි කේස. ඒතකොට ශරීරයට අවශ්‍ය තරම් ප්‍රෝටීන් දෙනවද? නැහැ. දැන් වර්ධක හෝමෝන වලින් බලාගෙන ඉන්නවා ප්‍රෝටීන් සින්තසිස් එක වැඩි කරන්න. ප්‍රෝටීන් සින්තසිස් එක වැඩි කරන්න, ප්‍රෝටීන් සංශ්ලේෂණය වැඩි කරන්න. ඉතින් කෝ ප්‍රෝටීන් ඉතින්? ප්‍රෝටීන් තියෙන්න එපා සංශ්ලේෂණය වැඩි කරන්න. අන්න ප්‍රෝටීන් දෙන්නේ නැහැ. එතකොට ඔයාලට තේරෙනව නේද? බොඩි බිල්ඩින්, ෆිට්නස්, මොටිවේෂන් වීඩියෝස් වල එහෙම ප්‍රොෆෙෂනල් බොඩි බිල්ඩර්ස්ලා කන කෑම පෙන්නනෝනේ දවසට 7 පාරක් 8 පාරක් කනවා. එතකොට ජේ කට්ලර්, රොනි කෝල්මන්, ෆිල් හිල් average 6 times, average 5 or 6 times meals per day. එතකොට ඒකත් 80%ක් විතර ප්‍රෝටීන් සහිත ආහාර. ඉතින් ඒ අය මේ ප්‍රෝටීන් සංශ්ලේෂණය වැඩි කරන්නේ. නිසා හොඳට මතක තියාගන්න. Number 1 promote protein synthesis, number 2 suppress protein breakdown. එහෙනම් පුහුණුවේ ප්‍රතිඵලයක් විදියට සිද්ධ වෙන හැඩගැසීම් වලදී මොකද වෙන්නේ? ප්‍රෝටීන් සංශ්ලේෂණය වැඩි කරනවා. ශරීරයේ ස්වාභාවික ප්‍රෝටීන් බ්‍රේක්ඩවුන් එක අඩු කරනවා. එහෙනම් ප්‍රෝටීන් බ්‍රේක්ඩවුන් එක අඩු කරනවා. දැන් මං කිව්වා අර ග්ලූකගන් හෝමෝනෙන් ගිහිලා ප්‍රෝටීන් බ්‍රේක්ඩවුන් කරනවා කියලා. ඒක අඩු කරනවා. ඉතින් ඒක අඩු කරන්න නම් අපි ප්‍රෝටීන් දෙන්න ඕන ප්‍රමාණවත් තරම් ශරීරයට. With the suppression of protein breakdown post-exercise in the fed state, there is also an increase in insulin levels, which further aid in suppression of protein breakdown. It is therefore important to maintain adequate nutrition to maximize the benefit of resistance training.
එතකොට මේකම මම උඩින් බෝල්ඩ් කරලා දාලා තියෙනවා. The above mentioned findings clearly show that adaptations to muscles are depend on nutrition availability. ඉතින් එහෙනම් ට්‍රේනින් කරන තරමට ඔයා ප්‍රෝටීන් ආහාරයට එකතු කරගන්න ඕන. මස් මාළු, කිරි බිත්තර, එළවලු ප්‍රෝටීන් ලබා ගන්න අවශ්‍යයි. ඊට අමතරව වේ ප්‍රෝටීන්, BCAA, ක්‍රියේටින් මේ වගේ දේවල් ලබා ගන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක ගන්නේ පෙති වලින්ද, කරල් වලින්ද, පවුඩර් වලින්ද, ලික්විඩ් වලින්ද කියන එක අදාළ නැහැ. හපල කන කෑමක් කන්න ඕන. ප්‍රෝටීන් ඉන්ටේක් එක අනිවාර්යයෙන්ම වැඩි වෙන්න ඕන. රාත්තලකට ග්‍රෑම් 1.5ක් හෝ 2ක් හෝ 2.5ක් ප්‍රොෆෙෂනල් ලෙවල් එකේ බොඩි බිල්ඩින් කරන කට්ටිය ග්‍රෑම් 2.5ක් 3ක් අතර ප්‍රමාණයක් ගන්නවා රාත්තලකට ප්‍රෝටීන් ග්‍රෑම්ස්. ඒ නිසා ප්‍රෝටීන් සංශ්ලේෂණය වැඩි වෙනවා. ඒ තුලින් අධිවර්ධනය සිද්ධ වෙනවා. හැබැයි මේ ඇඩැප්ටේෂන් එකට ප්‍රතිචාරය නියම විදිහට දක්වන්න නම් ප්‍රෝටීන් එකට ලැබෙන්න ඕන. අපේ ඇඩැප්ටේෂන්ස් වල දැන් අපි සුවිශේෂී කාරණයක් ගැන කතා කරන්න යනවා. සැටලයිට් සෙල්ස්. එතකොට දැන් සැටලයිට් සෙල්ස් කිව්වම දැන් මේක මොකද්ද සිංහලෙන් කියන්න වෙන්නේ මොකද්ද? චන්ද්‍රිකා සෛල කියලාද? නෑ ඒක හරියන්නේ නෑනේ. සැටලයිට් සෙල්ස්. එතකොට මේ අපේ සෙල්ස් ඩුප්ලිකේට් කරන සෛල වර්ග. එතකොට ශරීරයේ සෑම පටකයකම ඒ පටකයට ආවේනික සැටලයිට් සෙල් එක තියෙනවා. Satellite cells are specialized muscle stem cells located in a niche between the basal lamina and the sarcolemma of a muscle fiber. එතකොට මාංශපේශී සෛලයක් ඇතුලේ muscle fiber එකක මේ මොකද මයෝෆයිබ්‍රිල පේශී කැඳිත්තක් තුල තමයි මේක පිහිටලා තියෙන්නේ. එතකොට මේක අර පේශී කැඳිත්තේ outer cover එක තියෙනවනේ. ඒකට ඇතුළතින් පිහිටලා තියෙනවා. එතකොට මෙයා මේ සැටලයිට් සෙල් එක නියුක්ලියස් අපේ මොකද්ද මසල් සෙල් එකේ තියෙන නියස්ටියෙන් ලැබෙන පණිවිඩත් එක්ක වහාම ක්‍රියාත්මක වෙනවා. They aid in the growth and repair of skeletal muscles. These cells are activated by muscle damage and or sufficient exercise. එතකොට මේ සැටලයිට් සෙල් එකට මෙයා ක්‍රියාකාරී වෙන්න පටන් ගන්නේ කොහොමද? මසල් එක ඩැමේජ් වුණොත්. එහෙම නැත්නම් අදාළ පටකය තුවාල වුණොත්, අනතුරකට ලක් වුණොත් අන්න එයා වහාම අවදි වෙනවා මෙයාගේ මේ වගකීම ඉටු කරන්න. Once these cells are activated by proliferate, differentiate and fuse to an existing myofiber and in this way forming new contractile proteins and repair damage. Resistance training result in an increase in the number of satellite cells within 4 days of training. බලන්න යම් කිසි පුද්ගලයෙක් ට්‍රේනින් කරන්න පටන් අරන් දවස් 3-4ක් යනකොට එයාගේ මාංශපේශී පද්ධතියේ තියෙන සැටලයිට් සෙල්ස් ප්‍රමාණය මොකද වෙන්නේ? වැඩි වෙනවා. හරි? සැටලයිට් සෙල්ස් ප්‍රමාණය වැඩි වෙනවා. මේ ස්ටෙම් සෙල්ස් කියන එක ස්ටෙම් සෙල්ස් වැඩි වෙනවා. එතකොට ඒ කියන්නේ ඒ පටකය පුනරුත්ථාපනය කරන්න ඒකෙම ෆොටෝකොපි එකක්. Right? A cell level එක වැඩි වෙනවා. With continued resistance training over an extended period of time, satellite cells number can be increased by approximately 30% and can furthermore remain elevated even if training is stopped. එතකොට යම් කිසි කෙනෙක් මාසයක් දෙයක් weight training exercise කරලා නැවතුවත් එයාගේ මාංශපේශී පද්ධතියේ තිබුණ satellite cells ප්‍රමාණය වැඩි වෙනවා 130කින් විතර දල වශයෙන්. එතකොට එහෙම ට්‍රේනින් පුහුණුව නැවතුවත් ඒක ආයේ නැති වෙලා යන්නේ නැහැ. එයාට ලේසියෙන් ආයේ කාලාන්තරයක් යනකම්. බලන්න මේ ඉදිරිපත් කරලා තියෙන රූප සටහනේ ඉතාමත්ම පැහැදිලි වෙන්නේ මොකද්ද කියන එක. මේක බොහොම විශාලණය කරන ලද පින්තූරයක් විදිහට තමයි මේක ඉදිරිපත් කරලා තියෙන්නේ. සැටලයිට් සෙල් ඔයාලට දකින්න පුළුවන් දැන් පේශී සෛලයට සම්බන්ධ වෙලා තියෙනවා මයෝෆයිබ්‍රිල. ඒ කියන්නේ මයෝෆයිබර් පේශී කැඳිත්තේ ඔන්න සැටලයිට් සෙල්ස් තියෙනවා. ඔන්න දැන් අපි weight training exercises කරලා damage වුණා, එහෙම නැත්නම් තුවාල වුණා අපේ පේශී කැඳිත්තට. දැන් අන්න satellite cell එක වහාම ක්‍රියාත්මක වුණා self renewal. එයා දැන් තනියම repair වෙන්න යන්නේ. දැන් activated satellite cell. දැන් ඒ activate වුණ අර ක්‍රියාත්මක වුණ satellite cell එක ගිහිල්ලා මොකද කරන්නේ? proliferating myoblast. myoblast කියලා කියන්නේ පේශී සෛල නිර්මාණය කරන සෛලවලට. එතකොට දැන් ඔස්ටියෝකාස්ට්, ඔස්ටියෝබ්ලාස්ට් එහෙම කියලා කියන්නේ අස්ථි පද්ධතිය සෛලවලටනේ.
එතකොට මයෝබ්ලාස්ට් කියලා කියන්නේ මසල් එක රෙපෙයා කරන සෛල. දැන් එයා ගුණනය කරනවා මේක ගිහිල්ලා බෝ කරලා ෆොටෝකොපි ගහලා ගන්නවා. දැන් මොකද කරන්නේ? ඩිෆරෙන්ෂিয়েටිං මයෝබ්ලාස්ට්. දැන් මේ මයෝබ්ලාස්ට් එක අන්න වෙන් කරලා අරගත්තා. දැන් අරන් ගිහිල්ලා ෆියුෂන්. දැන් මොකද කරන්නේ? ගිහිල්ලා ෆියුස් කරනවා. අර අඩුව ඒ සෙල්ස් වලින් පුරවනවා. බිත්තියකට මිටියෙන් ගැහුවා. හරි එහෙම නැත්නම් යකඩයක් හරි ලීයක් හරි වැදිලා ඔන්න බිත්තියේ කපරාදුව තුවාල වුණා. දැන් මොකද කරන්නේ? අපි සිමෙන්ති වැලි වතුර දාලා බදාමයක් හදලා ටක් ගාලා අර කැඩිච් එක වහලා දානවා. ඉක්මනටම රැපයා කරලා දාලා අර කපරාරුව තිබ්බ විදියට උණු පිරියම් කරලා හදලා දානවා. ආයි කැඩුන එක හොයාගන්න බැරි වෙන්නේ. රයිට් මෙන්න මේ වගේ දෙයක් තමයි එහෙනම් මෙතෙන්දි සිද්ධ වෙන්නේ කියන එක ඔයාලට මේ රූප සටහන බැලුවහමත් ඉතාමත්ම පැහැදිලි. එතකොට බලන්න මේ සැටලයිට් සෙල්ස් කියන එක නම්බර එක වැඩි කරගන්න පුළුවන් පුහුණුවත් එක්ක. එතකොට ඔයාගේ පේශී සෛලය රෙපෙයා කරන්න ඉතාම ඉක්මනට රෙපෙයා කරන්න පුළුවන් වෙනවා. ටියුට් එකේ 4 වෙනි පිටුවට ගියාම අර මං කිව්වා ඔයාලට පේශී මාංශ පේශී හරස් කඩ ලස්සනට ඉදිරිපත් කරලා තියෙනවා. මේක ඉන්ටර්නෙට් එකෙන් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. මාංශ පේශී හරස් කඩ මේක හොඳට ඔළුවේ තියෙන්න ඕන. මොකද නැත්තම් මේ විග්‍රහ කරන දේවල් වලට තේරෙන්නේ නැහැ. දැන් මේ ස්කෙලිටල් මසල් ඇනටොමි එකට පල්ලෙහින් තියෙනවා. ඇත්ත මේ කම්පියුටර් ඡායාරූපයක් මසල් සෙල් එකේ ස්ටෙම් සෙල් එක පෙන්නලා තියෙනවා AB විදිහට. ඒ වගේම පල්ලෙහින් තියෙන රූප සටහනෙනුත් ඔයාලට පෙන්නනවා when muscle fibers sustain damage signals trigger dominant satellite cell to go into action. හරි අර ප්‍රධාන සැටලයිට් සෙල් එකට පණිවිඩ එනවා. ඒ යන්න ඔයාගේ යාළුවාට හොඳටම තුවාල වෙලා ගිහිල්ලා එයාව බෙහෙත් දාලා ඉක්මනට සනීප කරන්න කියලා. දැන් මොකද වෙන්නේ? ටක් ගාලා එයා වහ ක්‍රියාත්මක වෙනවා. they replicate ගුණණය වෙනවා. හරි ෆොටෝකොපි ගහනවා. forming one new dominant cell and one that proliferates. The proliferating satellite cells can either form a new fiber or patch the original. එතකොට මේ සෙල්ස් වලට හැකියාව තියෙනවා අර කැඩිලා තියෙන දැන් ඔය පේනවනේ ඒ අකුර තියෙන තැන මසල් සෙල් එක ඩැමේජ් වෙලා තියෙනවා අපි කරපු පුහුණුවට අනුව. හරි දැන් ඒ පැච් එක වහනවා රෙපෙයා කරනවා. ඊට මෙහා පැත්තෙන් පෙන්නන්නේ අර සැටලයිට් සෙල් එකයි සෙල් ෆ්‍රොම් එල්ස්වෙයා අරගෙන එතන රෙපෙයා කරනවා. එහෙම රෙපෙයා කරනවා මසල් එක ගණ්ඩම දෙයක් නැති විදිහට කුඩු පට්ටම් වෙලා තියෙනවා නම් එයා මොකද කරන්නේ? සැටලයිට් සෙල්ස් වලින් අලුතෙන් මසල් ෆයිබර් එක හදනවා. අලුතෙන් හදනවා. form a new muscle fiber or patch the original. එහෙම නැත්නම් තිබිච්ච ඔරිජිනල් එක patch up කරනවා. cells from elsewhere such as bone marrow can also help. එතකොට අනිකුත් ශරීරයේ පටකවල උදව් අරගෙන වහාම ක්‍රියාත්මක වෙලා සැටලයිට් සෙල් එකේ මසල් ෆයිබර් එක හදනවා. බොහොම විචිත්‍රවත් විස්තීර්ණ විස්මයජනක රෙපෙයා මෙකැනිසම් එකක්. හොඳයි අපි මෙතෙක් කතා කරේ දැන් මේ ස්ට්‍රෙන්ත් ට්‍රේනින් එහෙම නැත්නම් බොඩි බිල්ඩින් ෆිට්නස් ට්‍රේනින් වල ශක්ති වර්ධන ව්‍යායාම පැත්තේ සිද්ධ වෙන හැඩගැසීම් පිළිබඳව දැන් අපි අවධානය යොමු කරනවා endurance training වලට. බලන්න ටියුට් එකේ පස්වෙනි පිටුව adaptations to endurance training. Endurance training is focused on increasing muscle fiber resistance for exercise of longer duration. Fatigue is defined as a loss in the capacity of developing force and or velocity of a muscle resulting from muscular activity under load and which is reversible by rest. Performance in endurance activities is dependent on the body's ability to produce sufficient ATP through aerobic respiration. This process requires the neuromuscular, cardiovascular and respiratory system to interact. The focus will be more on the local adaptations that happens in skeletal muscle for the purpose of this page. අපේ ඇඩැප්ටේෂන්ස් වල දැන් ඇඩැප්ටේෂන්ස් ටු එන්ඩියුරන්ස් ට්‍රේනින් දරා ගැනීමේ හැකියාව වර්ධනය වීම සඳහා කරන්න ඕන පුහුණුව එහෙම නැත්නම් ඒ දරා ගැනීමේ හැකියාව කොහොමද වර්ධනය වෙන්නේ ඒ අනුවර්තනයන් සිද්ධ වෙන්නේ කොහොමද කියන කාරණේ දැන් සාකච්ඡා කළොත් එහෙම අපි දන්නවා ඉස්සෙල්ලාම දැනගන්න ඕන මේ අපේ දරා ගැනීමේ හැකියාව අඩු කරන ප්‍රධාන සාධකය මොකද්ද? ෆැටිග් වෙන එක. අකර්මණ්‍යතාවය, පේශී අකර්මණ්‍යතාවය. ඒතර පේශියක් අකර්මණ්‍ය වෙන්නේ කොහොමද? පේශියක් අකර්මණ්‍ය වෙන්නේ පේශියට අවශ්‍ය එනර්ජි එක, ග්ලූකෝස් එනර්ජි එක නැතුව යනවා. පේශිය ඕනට වඩා රත් වෙනවා.
පේශියට ස්නායු ආවේග ගමන් කිරීම මන්දගාමී වෙනවා, එහෙම නැත්නම් අවහිර වෙනවා. ඊළඟදී ලැක්ටික් ඇසිඩ් ග්ලූකෝස් දහනය වීමේ ප්‍රතිඵලයක් විදිහට ලැක්ටික් ඇසිඩ් පේශී සෛල තුල එක්රැස් වෙනවා. පේශී සෛල ප්ලාස්මාවේ එකතු වෙනවා. මෙන්න මේ වගේ අවස්ථාවකදී පේශිය අකර්මණ්‍ය වෙනවා. එහෙම වුණාම ATP ඇඩෙනොසින් ට්‍රයිෆොස්ෆේට් කියන අපේ එනර්ජි මොලිකියුල්ස් නිෂ්පාදනය වෙන්නේ නැහැ. ඇරොබික් සහ ඇනරොබික් එනර්ජි ප්‍රොඩක්ෂන්ස් වලට අනුකූලව. ඉතින් එහෙම වුණාම අපේ එන්ඩියුරන්ස් ලෙවල් එකට බාධාවක් වෙනවා. බලන්න උත්තක this process requires the neuromuscular, cardiovascular and respiratory systems to interact. එතකොට මේ පේශී පද්ධතියත් එක්ක ශ්වසන පද්ධතිය, රුධිර සංසරණ පද්ධතිය මේ ඔක්කොම එකට ඉන්ටරැක්ට් වෙන්න ඕන. ඒකට මේ සමායෝජනය වෙන්න ඕන පේශී පද්ධතිය විසින් ඉල්ලුම් කරනු ලබන ශක්තිය මට්ටම වැඩි දියුණු කරන්න, වැඩි දියුණු වෙන්න. ඒකත් එක්ක ක්‍රමානුකූලව අපේ දරා ගැනීම හැකියාව වැඩි වෙනවා. Essentially endurance training and activity enhances the oxidative capacity and metabolic efficiency of skeletal muscles. එතකොට මාංශපේශී පද්ධතිය බලාපොරොත්තු වෙන අපි දෙන තීව්‍රතාවයට අනුකූලව මාංශපේශී පද්ධතිය විසින් ඉල්ලුම් කරනු ලබන ශක්ති ප්‍රමාණය අපිට ශ්වසන සහ රුධිර සංසරණ පද්ධතියෙන් සපයලා දෙන්න පුළුවන් නම් අන්න ෆැටිග් වෙන්නේ නැතුව, අකර්මණ්‍ය වෙන්නේ නැතුව පේශී පද්ධතියට වැඩ කරගෙන යන්න පුළුවන් වෙනවා. The adaptations that is achieved this through are oxygen utilization, mitochondrial adaptations, oxygen delivery, angiogenesis and also substrate availability. දැන් මේවා මේ ටිකක් තාක්ෂණික වචන ටිකක් මේවා ගැන බොහොම සැලකිල්ලෙන් අවධානය යොමු කරන්න ඕන. මම මේක විග්‍රහ කරන්න කලින් මම වාගේ අවධානය යොමු කරනවා මේ පස්වෙනි පිටුවේ පල්ලෙහින් තියෙනවා රූප සටහනක් දාලා. මයිටොකොන්ඩ්‍රියල් ඇඩැප්ටේෂන්ස් කියන තැන. එතකොට එතන සෛලයක් වම් පැත්තෙන් සාමාන්‍ය සෛලයක් පෙන්වනවා. ඒ සෛලය තුල මයිටොකොන්ඩ්‍රියාවක් පෙන්වනවා. ඒ මයිටොකොන්ඩ්‍රියාව විශාලනය කරලා පෙන්වනවා. හරියට නිකන් මේ කැප්සූල් එකක් වගේ, කරලක් වගේ නේද? මේකේ හරස්කඩ කපලා පෙන්වනවා. එතකොට මේ ශරීරයේ සෑම සෛලයකම මේ දහස් ගණනක්, ලක්ෂ ගණනක්, කෝටි ගණනක් මේ මයිටොකොන්ඩ්‍රියා තියෙනවා. එතකොට මේ මයිටොකොන්ඩ්‍රියාව තමයි අදාළ සෛලයට, පටලයට අවශ්‍ය ශක්තිය නිෂ්පාදනය කරලා දෙන්නේ. එතකොට මයිටොකොන්ඩ්‍රියා කිව්වහම ඔයාට මේ පින්තූරේ ඔලුවට එන්න ඕන ඊට පස්සේ. එතකොට දැන් මේ පේශියක දරා ගැනීමේ හැකියාව වැඩි දියුණු වෙනවා කියන එකට බලපාන සාධක මොනවද? ඔක්සිජන් යුටිලයිසේෂන්, මයිටොකොන්ඩ්‍රියල් ඇඩැප්ටේෂන්. එතකොට ඔක්සිජන් සහ මේදම්ල පාවිච්චි කරලා මේ මයිටොකොන්ඩ්‍රියා සෛල දේහ තුල ATP ඇඩෙනොසින් ට්‍රයිෆොස්ෆේට් ශක්තිය විදිහට ජනනය කිරීම, නිෂ්පාදනය කිරීම වැඩි වෙන්න ඕන. ඒ වැඩිවීම සිද්ධ වෙනවා මොකක් කරනකොටද? අපි ශක්ති වර්ධන ව්‍යායාම, එහෙම නැත්නම් ශාරීරික යෝග්‍යතා පුහුණු අභ්‍යාස, කාය වර්ධන පුහුණු අභ්‍යාස කරද්දී. දෙවෙනි එක ඔක්සිජන් ඩිලිවරි, ඇන්ජියෝජෙනිසිස්. දැන් ඇන්ජියෝජෙනිසිස් කියලා කියන්නේ දැන් අපි දන්නවා පටකවලට, සෛලවලට අවශ්‍ය කරන රුධිරය සහ මේ රුධිරය, ඔක්සිජන් සහ පෝෂක පදාර්ථ රුධිරය මගින් ගෙන යන්නේ කේශනාලිකා මගින් අවසාන වශයෙන් ධමනි, ධමනිකා, කේශනාලිකා. ඒතර කේශනාලිකා ව්‍යාප්තිය කියන එක තමයි මේ ඇන්ජියෝජෙනිසිස් ෆැක්ටර් කියලා කියන්නේ. දැන් අපි දන්නවා පේශී සෛල අධිවර්ධනය වෙනවා. පේශී සෛල ගුණනය වෙනවා. ඒව ගැන අපි කතා කරා ඇඩැප්ටේෂන්ස් අනුවර්තනයන් විදිහට. එතකොට දැන් මේ හිටපු නැති පිරිසක් දැන් ඇඟ ඇතුලේ ඉන්නවා. මෙතෙක් සිටියේ නැති සෛල ටිකක් දැන් ඉන්නවා ඇඟ ඇතුලේ. දැන් මේ අලුත් අයට කෑම අවශ්‍යයි. කෑම බීම අවශ්‍යයි. අන්න ඒගොල්ලන්ට එහෙනම් අලුතෙන් ලේ නහර ඇති වෙන්න ඕන. ඒගොල්ලන්ට අවශ්‍ය සැපයීම ලබා දෙන්න. ඉතින් ඒක තමයි මේ ඇන්ජියෝජෙනිසිස් ෆැක්ටර් කියලා කියන්නේ, ඇන්ජියෝජෙනිසිස් කියලා කියන්නේ. එතකොට මොකද වෙන්නේ? සෛලවලට අවශ්‍ය කරන ඔක්සිජන් ඩිලිවරි එක එන්හෑන්ස් වෙනවා, වැඩි වෙනවා. ඉතින් මේ එතකොට මේ මයිටොකොන්ඩ්‍රියල් ඩෙන්සිටි එක වැඩි වෙනවා සෛලය තුල අපි කරන පුහුණුව නිසා. අර ස්ටෙම් සෙල්ස් වැඩි වෙනවා වගේම මයිටොකොන්ඩ්‍රියල් ඩෙන්සිටි එකත් වැඩි වෙනවා. මයිටොකොන්ඩ්‍රියා ඩෙන්සිටි එක වැඩි වෙනකොට දැන් මේ අලුතෙන් ලේනහර ව්‍යාප්තියත් වැඩි වෙනකොට සෛලයට ඔක්සිජන් භාවිතා කිරීමේ හැකියාව මොකද වෙන්නේ? වැඩි වෙනවා. එහෙමනම් දැන් වාගේ දරා ගැනීම හැකියාවට මොකද වෙන්නේ? වැඩි වෙනවා. හරි පුදුමයි නේද? ඉතින් පුදුම විශ්මයජනක නිර්මාණයක් අපේ ශරීරයේ. එතකොට ඒ ඇඩැප්ටේෂන්ස් අපිට සල්ලි දීලා ගන්න පුළුවන් කමක් නැහැ. ඒවට මිලක් නියම කරන්න බෑ. ඒවා අසාමාන්‍ය විදිහට ශරීරයේ සිද්ධ වෙන හැඩ ගැසීම්.
and local substrate availability. Local substrate availability කියලා කියන්නේ අපි දන්නවා ශක්තිය නිෂ්පාදනය වීම සඳහා ශක්තිය කියන එක නිෂ්පාදනය කියන වචනේ අපි පාවිච්චි කරාට ඇත්තටම energy cannot create නේද? term මොකද්ද මේ law of thermodynamics ශක්තිය උත්පාදනය වීමේ නියමයන්ට අනුව ගත්තාම ශක්තිය කියන එක මේ අලුතෙන් නිෂ්පාදනය කරන්න බෑ. තියෙන දෙයකින් තව දෙයකට පරිවර්තනයක් තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඒ නිසා මේ එහෙම ශක්තිය දැන් කාබෝහයිඩ්‍රේට් ග්ලූකෝස් බවට පරිවර්තනය වෙලා ග්ලූකෝස් වලින් ඇඩෙනොසින් ට්‍රයිෆොස්ෆේට් ATP බවට පරිවර්තනයක් නේ සිද්ධ වෙන්නේ. එතකොට මේ පරිවර්තනය කරන්න උදව් වෙන්නේ කවුද? එන්සයිම. විවිධ දහස් සංඛ්‍යාත එන්සයිම උදව් වෙනවා. අන්නේ එන්සයිම ප්‍රමාණය එන්සයිම වලට කියන අපි සබ්ස්ට්‍රේට් කියලා උත්ප්‍රේරක විදිහට ක්‍රියා කරනවා. එතකොට යම් කිසි කෙනෙකුගේ මේද දාණය සහ ඔක්සිජන් දහනය වඩා ප්‍රශස්ත මට්ටමකට පැමිණෙන්න නම් ඉන්ක්‍රීස් වෙන්න නම් එහෙනම් මේ එන්සයිම availability එක fat burning enzyme මේ availability එකත් වැඩි වෙන්න ඕන. ඊට අමතරව neural adaptations ස්නායු වල හැඩගැසීම increase central drive මං කිව්වේ අර මධ්‍ය ස්නායු පද්ධතියෙන් දෙන ආවේග ප්‍රමාණය වැඩි කරනවා පර්යන්ත ස්නායු ක්‍රියාකාරීත්වය වැඩි කරනවා increase motor unit synchronization ඒක මම පැහැදිලි කළා කරනොත් motor neurons වලට එන චාලක ස්නායු ආවේග ප්‍රමාණය වැඩි වෙනවා increase motor unit firing rate එතකොට motor unit firing rate එක වැඩි වෙනවා වේගයෙන් මාංශ පේශී සංකෝචනය වෙන්න පටන් ගන්නවා decrease in the level of co-activation of agonist muscle එතකොට ඒක අපි කලින් කතා කරා ඒ නිසා අදාළ පේශිය විශාල ජවයකින් බලයකින් ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා සහ එයාට එයාගේ කැපැසිටි එක ධාරිතාවය ගොඩක් වැඩි වෙනවා. ඉතින් මේ විදිහට මාංශ පේශියේ දරා ගැනීමේ හැකියාවත් වැඩි වෙනවා මේ කියන අනුවර්තනයන් නිසා. එතකොට මේ අනුවර්තනයන් විශේෂයෙන් මතක තියාගන්න විශේෂයෙන්ම වාගේ සෛලය තුළ මයිටොකොන්ඩ්‍රියා සෛල දේහ ප්‍රමාණය වැඩි වීම එන්සයිම ප්‍රමාණය වැඩි වීම කේශනාලිකාවල ප්‍රසාරණය වෙන කේශනාලිකා හොඳට ප්‍රසාරණය වීම සහ අලුතෙන් කේශනාලිකා දික් වෙනවා දිග වැඩි වෙනවා සහ අලුතෙන් කේශනාලිකා ඇති වෙනවා මෙන්න මේ වගේ තත්ත්වයන් නිසා මේ හැඩ ගැසීම් නිසා පේශියේ පෙර තිබුණට වඩා දරා ගැනීමේ හැකියාව වැඩි වෙනවා ඊළඟදී බලන්න මස්කියුලර් ඇඩැප්ටේෂන්ස් කියලා අනුමාත්‍රකාවක් තියෙනවා අහපව් skeletal muscles will adapt to mechanical overload by increasing in muscle size. With resistance training, various signaling mechanisms are activated and these initiate the creation of new proteins and the enlargement of muscle fiber and muscle cell size leading to hypertrophy with little evidence showing an increase in the number of muscle fibers taking place. Various adaptations include increase in the cross-sectional area of the muscle, changes in the muscle architecture, hypertrophy of muscle types, fiber types at cellular level, especially type 2 fibers. එතකොට දැන් අපි මේක කලින් විග්‍රහ කරා නැවතත් මෙතන මතක් කරලා තියෙනවා ආගේ මස්කියුලර් ඇඩැප්ටේෂන්ස් පිළිබඳව මාංශ පේශී සෛල තුල සිද්ධ වෙන සියලුම වෙනස්කම්. ඊළඟදී මයිටොකොන්ඩ්‍රියල් ඇඩැප්ටේෂන්ස් ඔක්සිජන් යුටිලයිසේෂන් ඔක්සිජන් භාවිතය සඳහා අපේ මයිටොකොන්ඩ්‍රියා වල සිද්ධ වෙන ඇඩැප්ටේෂන් එක. Mitochondria is the powerhouse of the cell. එතකොට සෑම සෛලයකම මයිටොකොන්ඩ්‍රියා තියෙනවා. ඒතර මයිටොකොන්ඩ්‍රියාව හරියට power house එක වගේ. හරියට නිකන් දැන් අපේ ගෙදර බත ඉදෙන ලිප වගේනේ. ලිපේ තමයි ගිනි දැල්විලා බත ඉදෙන්නේ. ඒ වගේ උදුනක් වගේ ක්‍රියා කරනවා. මොකද මේ ශක්තිය දහනය කරන තැන තමයි මයිටොකොන්ඩ්‍රියාව power house එක. These organelles generates the majority of the cell's supply of ATP through aerobic respiration. Endurance training can increase the volume and number of mitochondria and the magnitude of these changes are depend on the frequency and intensity of training. තර යම් කිසි පුද්ගලයෙක් දරා ගැනීම හැකියාව වර්ධනය කරන්න weight training exercises, functional training, crossfit training, cardio fitness training මේ ඕනම විදිහ එකක් කරද්දී එයාගේ සෛල තුල මයිටොකොන්ඩ්‍රියා අලුතෙන් නිර්මාණය වෙනවා. ඒ මයිටොකොන්ඩ්‍රියා තුල ඒ මයිටොකොන්ඩ්‍රියා වල සංවේදී බව වැඩි වෙනවා. මයිටොකොන්ඩ්‍රියාව තුලට ලබා ගන්නා මේද අම්ල fatty acid සහ ඔක්සිජන් ප්‍රමාණය වැඩි වෙනවා. ඒ නිසා ඔයාගේ endurance level එක දරා ගැනීම හැකියාව වැඩි වෙනවා. මොකද ශක්තිය අඛණ්ඩව නිෂ්පාදනය කිරීමට හැකියාවක් නිසා. මොකද ග්ලූකෝස් දහනය වෙනවා, ලැක්ටික් ඇසිඩ් නිෂ්පාදනය වෙනවා වගේ මේදය සහ ඔක්සිජන් දහනය වෙලා අතුරුඵල විදිහට නිෂ්පාදනය වෙන්නේ නැහැනේ. ලැක්ටික් ඇසිඩ් වගේ කෙමිකල් එකක් නිෂ්පාදනය වෙන්නේ කාබන් ඩයොක්සයිඩ් සහ ජලය තාපය වගේ දේවල්. ඒවා පේශියෙන් බොහොම කාර්යක්ෂමව ඉවත් වෙනවා. ඉතින් එතකොට ඔයා ෆැටිග් වෙන්නේ නැහැ. ඒකයි ඒකට හේතුව.
with the increased number of අපි ටියුට් එකේ අන්තිම පිටු වෙන්නේ with the increased number and size of mitochondria. the මයිටොකොන්ඩ්‍රියාවේ ප්‍රමාණයත් ලොකු වෙනවා right මයිටොකොන්ඩ්‍රියා ගණනත් වැඩි වෙනවා තියෙන මයිටොකොන්ඩ්‍රියාවේ size එකත් ලොකු වෙනවා අර muscle fiber එක වගේම. The portion of pyruvate formed during glycolysis passing into the mitochondria for oxidative phosphorylation is increased with less use for the production of lactate and it is byproducts. ඉතින් ඒ නිසා අර මේ දැන් ග්ලූකෝස් දහනය වෙනවා සෙල් එකේ අභ්‍යන්තරේ. හැබැයි සෙල් එක තුල තමයි මයිටොකොන්ඩ්‍රියාව තියෙන්නේ. එතකොට ඔක්සිජන් සහ ෆැටි ඇසිඩ් දහනය වෙනවා inside the cell inside the mitochondria. හැබැයි ග්ලූකෝස් inside the cell but outside the mitochondria. වෙනස තේරුම් ගන්න. inside the cell but outside the mitochondria. ග්ලූකෝස් දහනය වෙන්නේ. ෆැට් එක දහනය වෙනවා ඔක්සිජන් සමග කොහෙද? inside the cell inside the mitochondria. ඒ නිසා අර phosphorylation කියලා කිව්වේ අර මේ anaerobic energy production එක. anaerobic glycolysis මොකද lactate pyruvate බවට පත් වෙලා pyruvate වලින් නැවත lactate විදියට මේ cycle එක යනවා මේ energy production cycle එක. right angiogenesis ඒත් oxygen delivery එකට සිද්ධ වෙන අර මම පෙර විස්තර කරපු මේ කේශනාලිකා ව්‍යාප්තිය පිළිබඳව. The next network of capillaries adjacent to the muscle fibers is responsible for the diffusive exchange of gases, substrate and metabolites between the circulation and the working muscle fibers. Endurance training result in the growth of new capillaries, process of angiogenesis with an increase of approximately 20% being present after 8 weeks of training in both type 2A and type 2 fibers. එතකොට යම් කිසි පුද්ගලයෙක් සති 8ක් විතර අඛණ්ඩව මාසයක් දෙකක් එක දිගට ට්‍රේනින් කරනකොට එයාගේ තිබ්බ කේශනාලිකා ව්‍යාප්තිය 120කින් විතර වැඩි වෙනවා. ඉතින් බලන්න බ්ලඩ් ප්‍රෙෂර් එක අඩු වෙනවා right එයාගේ ග්ලූකෝස් දහනය වැඩි වෙලා එයාගේ බ්ලඩ් ග්ලූකෝස් අඩු වෙලා ඩයබටික් කන්ඩිෂන්ස් අඩු වෙනවා ෆැටි ලිවර් කන්ඩිෂන්ස් අඩු වෙනවා right කිරීටක හෘද රෝග වලින් මේ වැළකෙන්න පුළුවන් බලන්න කොච්චර වාසි තියෙනවද මේ හිතා ගන්නවත් බැරි විදිහේ මිලක් නියම කරන්න බැරි ඇඩැප්ටේෂන්ස්. ඉතින් ඒ නිසා ඇන්ජියෝජෙනිසිස් ෆැක්ටර්. ඉතින් දැන් සාමාන්‍ය මිනිසෙකුට කිව්වොත් එහෙම ඔයා මේ ජිම් එකට ඇවිල්ලා ට්‍රේනින් කරන එකෙන් ඔයාගේ ලේනහර ව්‍යාප්තිය පවා සිද්ධ වෙනවා ලේනහර ප්‍රමාණයත් එක්ක වැඩි වෙනවා ඇගේ කියලා මිනිස්සු විශ්වාස කරන්න කැමති නැහැ. අපේ වගේ රටක ලංකාව වගේ රටක. හැබැයි පිට රටක මිනිසුන්ට කිව්වොත් එහෙම මෙන්න මේ වගේ චේන්ජස් ෆිසියොලොජිකලි වෙනවා කියලා ඒ මිනිස්සු ඒක ඉස්මුදුනින්ම පිළිගන්නවා. මොකද ඒගොල්ලන්ට ඒ පාසල් පද්ධතියෙන්ම ඒ දැනුම හම්බ වෙනවා. මේ වගේ බෙනිෆිට් එකක් තියෙනවා කියලා. හරි කරන නොකරන එක වෙන ප්‍රශ්නයක්. නමුත් ඒ මිනිසුන්ට ඒ දැනුම තියෙනවා. ඒ නිසා ඔක්සිජන් ඩිලිවරි එකට අවශ්‍ය පසුබිම ශරීරය තුළ ගොඩ නැගෙනවා. ඊළඟ ඇඩැප්ටේෂන් එක තමයි මේ substrate utilization කියන එක. During submaximal exercises the main fuel source are carbohydrate mainly muscle glycogen and fats local and circulating fatty acid. තොර ශරීරයේ ග්ලූකෝස් සහ මේදය දහනය කරලා ශරීරයේ පටකවලට අවශ්‍ය ශක්තිය ලබා ගන්නවා. Endurance training lead to key adaptation in substrate utilization for a given level of submaximal exercise. The contribution of fatty acid oxidation to the total energy requirement increases with a marked increase in the muscle's ability to utilize intramuscular triglycerides as the primary fuel source. එතකොට දැන් මේ ඔයා endurance training කරන එකේ adaptation එකක් විදිහට මොකද්ද වෙනවා කියන්නේ මේදය සහ ඔක්සිජන් දහනය කිරීමේ මයිටොකොන්ඩ්‍රියාව තුළ මේදය සහ ඔක්සිජන් දහනය කිරීමේ හැකියාව වර්ධනය කරන එන්සයිම ප්‍රමාණය වැඩි කරලා දෙනවා වැඩි වෙනවා. ඒ නිසා ඔයාට වැඩිපුර ෆැට් බර්න් කරන්න පුළුවන් සහ ඔයාගේ අර පැටික් රෙසිස්ටන්ස් එක ඉස්සරහට තල්ලු වෙනවා කියලා මේ අපි කිව්වා. දැන් එතකොට මැරතන් ක්‍රීඩාව, ස්විමින්, සයිකලින් වගේ එන්ඩියුරන්ස් ස්පෝර්ට් කරන අයගේ ශරීරයේ මේ කියන ඇඩැප්ටේෂන් සිද්ධ වෙන හින්දා තමයි ඒගොල්ලන්ට දැන් මැරතන් එකක් ඉවර වෙන්න පැය දෙකමාරක් තුනක් විතර යනවා. ඒ වගේ අකණ්ඩවම ෆැටික් වෙන්නේ නැතුව ඒගොල්ලන්ට ඒ අදාළ කාර්ය ක්‍රීඩාව ව්‍යායාමය කරන්න හැකියාව ලැබෙන්නේ. ක්‍රොස්ෆිට් ට්‍රේනින් කරන අයගේ එහෙම එහෙනම් ක්‍රොස්ෆිට් චැම්පියන් කෙනෙක් එහෙම බැලුවොත් එහෙම එයාගේ කොච්චර ලොකු මයිටොකොන්ඩ්‍රියල් ඩෙන්සිටි එකක් සහ ෆැට් බර්නින් එන්සයිම
වල කොච්චර ලොකු වර්ධනයක් සිද්ධ වෙලා ඇද්ද. ඉතින් ඒ නිසා බොඩි බිල්ඩින් කරන ස්වාභාවික කාය වර්ධනය කරන ක්‍රීඩකයෙකුගේ ක්‍රීඩිකාවකගේ වුණත් දැවැන්ත විදිහේ චේන්ජස් ටිකක් සිද්ධ වෙනවා. Training results in more glycogen being stored in the muscle fibers in form of granules. This leads to a greater number of intramuscular lipid droplets being in contact with the mitochondria. එතකොට දැන් ශරීරයේ කොහොමද මේ ශක්තිය දහනය වෙලා පාවිච්චි කරගන්නේ ශරීරයේ පේශීන්? ශරීරයේ රුධිරය තුල ඕනම අවස්ථාවක at any given time අපි බ්ලඩ් සැම්පල් එකක් ගත්තොත් එහෙම ඒකේ තියෙන ග්ලූකෝස්, ෆැට් ඔක්කොම ට්‍රයිග්ලිසරයිඩ් මේවා තියෙනවනේ. ඒතර ඒවා පාවිච්චි කරනවා. ඊට අමතරව අපි දන්නවා පේශී සෛලවල සහ අක්මාවේ සෛලවල ග්ලයිකෝජන් අර අධික ශක්තියක් එකට බැඳිලා තියෙන සීනි මොලිකියුල්, ග්ලූකෝස් මොලිකියුල් තියෙනවා ග්ලයිකෝජන්. එතකොට මේ ග්ලයිකෝජන් සහ ෆැටි ඇසිඩ් දහනය වෙලා අවශ්‍ය ශක්තිය ලබා ගන්නවා පේශිය ක්‍රියාත්මක වීම සඳහා. ඒවා එතකොට ඒ පේශී සෛල තුල මයිටොකොන්ඩ්‍රියාවන් තුල මේ ෆැටි ඇසිඩ් දහනය වෙනවා. මයිටොකොන්ඩ්‍රියාවෙන් පිටත ග්ලූකෝස් දහනය වෙනවා. ඒ විදිහට පේශී ක්‍රියාකාරීත්වයට අවශ්‍ය ශක්තිය අඛණ්ඩවම ශරීරය ලබා දෙනවා. එතකොට අර එන්සයිම ක්‍රියාකාරීත්වයත් වැඩි වුණාම අපිට සෑහෙන වෙලා මහන්සි වෙලා ෆැටිග් වෙන්නේ නැතුව, අකර්මණ්‍ය වෙන්නේ නැතුව ව්‍යායාම කරන්න, ක්‍රීඩා කරන්න පුහුණු වෙන්න පුළුවන් හැකියාව ලැබෙනවා. Endurance athletes rely on improved fatty acid oxidation as it is conserves the muscle glycogen stores. There are more needed during exercises of high intensity. දැන් ඔයාගේ aerobic endurance level එක ස්වායු ධාරිතාවයේ වැඩි වෙන්න ඔයාට තියෙන තව වාසියක් තමයි ඔයාගේ ඇඟේ වැඩිපුර ෆැට් බර්න් වෙනවා. ඔයා ශරීරයේ තැම්පත් කරලා තියාගෙන ඉන්න ග්ලයිකෝජන් ලෙවල් එක ඩිස්ටර්බ් වෙන්නේ නැතුව ඒක එහෙම්ම තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ පර්ස් එකේ සල්ලි තියෙනවා. හැම වෙලෙම සල්ලි වලින් පර්ස් එක පිරීලා තියෙන්නේ. දැන් බැංකුවට ගිහිල්ලා බැංකුවේ ඩිපොසිට් කරලා තියෙන සල්ලි ටික අහපව වදින්න ඕනේ නැහැ. ඒ වගේ තමයි. ඉතින් ඒ නිසා ඔයාගේ ග්ලයිකෝජන් ටික ආරක්ෂා කරගත්තාම තියෙන වාසිය තමයි ඊට වඩා වැඩි අධි තීව්‍රතාවයකින් යම් කිසි කාර්යයක් කරන්න අවශ්‍ය වුණාම පාවිච්චියට ගන්න අන්න දැන් ෂණිකව ග්ලූකෝස් බවට පරිවර්තනය කර ගැනීමේ හැකියාව තියෙන අධිශක්ති ධාරිතාවයක් ඔයාට ඉතුරු වෙලා තියෙනවා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඇඟ එන්ඩියුරන්ස් ට්‍රේනින් කරලා ෆැට් එක සහ ඔක්සිජන් වැඩිපුර දහනය කරගන්න අවශ්‍ය පසුබිම අපි ගොඩනගලා තියන්න ඕන ශරීරය තුල. ඊළඟට බලන්න නියුරල් ඇඩැප්ටේෂන්ස් කියලා නැවතත් තියෙනවා. With endurance training the following adaptations occur in the neural system. මොකද දැන් අපි අර ඇඩැප්ටේෂන් ප්‍රධාන වශයෙන් කොටස් කීපයකට කඩාගත්තනේ සිද්ධ වෙන මේවා. මේ නියුරල් ඇඩැප්ටේෂන්, මසල් ඇඩැප්ටේෂන්, එනර්ජි ඇඩැප්ටේෂන් මේ වගේ කියලා මේ සබ්ස්ට්‍රේට් ඇඩැප්ටේෂන් කියලා. ඒ නිසා දැන් මේ endurance training එකේ neural adaptations ගත්තහම with endurance training the following adaptations occur in neural system. ස්නායු පද්ධතිය මෙන්න මේ කියන හැඩගැසීම් අනුවර්තනයන් සිද්ධ වෙනවා. motor unit discharge rate decreases. උඩ අර motor ඒ කියන්නේ අර චාලක ස්නායු වල මේ ක්‍රියාකාරී මට්ටම සැහෙන වෙලාවක් එහෙම තියෙනවා. ඒක නිද්‍රාවටපත් වෙන්නේ නැහැ. ඒක නිෂේධනය වෙන්නේ නැහැ. slower rate of decline in motor unit conduction velocity during sustained contraction is found after endurance training. Right? Slower rate of decline in motor unit conduction velocity during sustained contraction is found after endurance training. එතකොට මේ දරා ගැනීමේ හැකියාව වර්ධනය සඳහා පුහුණු වීම කළා ශරීරයේ දරා ගැනීමේ හැකියාව වර්ධනය වුණාම ඔයාගේ මසල්ස් හැම වෙලාවෙම ඉන්නේ සූදානම් ශරීරයෙන්. සූදානම් පිට ඉන්නේ කන්ට්‍රැක්ට් කරා. අර මෝටර් නියුරෝන්ස් හොඳට එන්ගේජ් වෙලා තියෙන්නේ. ඕන වෙලාවක වැඩ කරන්න ලෑස්ති. දැන් ඒකනේ දැන් බලන්න මේකට අපි එක්තරා විදිහකින් අපි කියන මෝටර් ලර්නින් ඉෆෙක්ට් කියලා. දැන් ඔය ඈලි මෑලි දුබල ගතියට කම්මැලිකමට ඔහේ හිටපු කෙනෙක් ජිම් එකකට ඇවිල්ලා ට්‍රේනින් කරන්න පටන් ගන්නවා. දැන් එයා ට්‍රේනින් කරලා මාසයක් දෙකක් යද්දි මෙන්න මනුස්සයා ෆුල් ඇක්ටිව්. දැන් ෆුල් ක්‍රියාශීලී වෙනදා වගේ නිකන් ලෑනුම් අර ලෙතාජික් විදියට ඉන්නේ. දැන් පොර ෆුල් ඇක්ටිව්. හරි. දැන් මොකද්ද මනුස්සයාට වෙලා තියෙන්නේ? මෙන්න මේ කියන නියුරල් ඇඩැප්ටේෂන්. ස්නායු පේශී සමායෝජනය දැන් වැඩි වෙලා. තේරෙනවනේ? decrease in motor unit recruitment threshold. එතකොට අර පේශියකට සම්බන්ධ වෙලා තියෙන චාලක ස්නායු තව වේගෙන් ක්‍රියාත්මක වෙලා පේශියේ සංකෝචනය
වේගවත් කරලා දෙනවා. ඉතින් ඒ නිසා අර මේ මෝටර් රික්‍රූට්මන්ට් එක ඒ කියන්නේ අර පේශියකට ආවේගයේ ගමන් කිරීම සඳහා ගත කරන කාලය දැවැන්ත විදියට අඩු කරනවා. දැන් හිතන්නකෝ එතකොට මේ හුසේන් බෝල්ට් වගේ ක්‍රීඩකයෙක් ගත්තහම එයාට අර on your marks get set go කියලා කමාන්ඩ් එක ලැබෙනකොටම කොයිතරම් වේගෙන් ප්‍රතිචාර දක්වනවද කියලා අපිට හිතා ගන්න බැරි තරම් වේගයක් ඇස්විල්ලා ගහන පරක්කුවට වේගෙන් ඒ ක්ෂණික ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ මෙන්න මේ කියන නියුරල් ඇඩැප්ටේෂන්ස් නිසා, ස්නායු පේශී සමායෝජනය නිසා. අපේ 4 වෙනි ලෙසන් එකේ 4th chapter එකේ අන්තිම කොටසට අපි දැන් ඇවිල්ලා ඉන්නේ. බලන්න මේ පොඩි වගුවක් ඉදිරිපත් කරලා තියෙනවා comparison of neuromuscular adaptations to strength and endurance training. ඒතර යම්කිසි පුද්ගලයෙක් කාය වර්ධනය හා ශාරීරික යෝග්‍යතාවය සඳහා පුහුණු වීම කරනකොට එයාගේ මෙන්න මේ කියන changes ටික මේ සාරාංශගත කරලා තියෙනවා. බලන්න වගුවේ තියෙන variable එක strength training, endurance training වලදී මොකද වෙන්නේ මේ කියන variable එකට. variable එක තමයි muscle fiber size. මාංශ පේශී තන්තුවේ ප්‍රමාණයට මොකද වෙන්නේ? strength training කරනකොට increase වැඩි වෙනවා. endurance training කරද්දී no change. වෙනසක් නැහැ. number of muscle fibers කියන variable එක. number of muscle fibers මාංශ පේශී සෛල ප්‍රමාණයට මොකද වෙන්නේ? strength training කරද්දී no change. endurance training කරද්දී no change. movement speed එක වැඩි කරද්දී මේ movement speed එක කියන විචල්‍යයට මොකද වෙන්නේ? strength training කරද්දී වැඩි වෙනවා. endurance training කරද්දී මුකුත් වෙනසක් වෙන්නේ නැහැ. strength කියන විචල්‍යයට මොකද වෙන්නේ? strength training කරද්දී වැඩි වෙනවා. endurance training කරද්දී මුකුත් වෙනසක් නැහැ. aerobic capacity කියන එක strength training කරද්දී මොකද වෙන්නේ? මේ ස්වායු උදාහරිතාවය කියන එක වෙනසක් වෙන්නේ නැහැ. strength training කරද්දී endurance training කරද්දී වැඩි වෙනවා. anaerobic training කියන එක කියන්නේ නිර්වායු උදාහරිතාවයට මොකද වෙන්නේ? strength training කරනකොට ශක්ති වර්ධන ව්‍යායාම කරද්දී නිසකවම වැඩි වෙනවා. endurance training කරද්දී මුකුත් වෙනසක් වෙන්නේ නැහැ. capillary density. capillary කියලා කිව්වේ කේශනාලිකා. density ඝනත්වය. කේශනාලිකා ඝනත්වයට මොකද වෙන්නේ? strength training කරද්දී එහෙම වෙනසක් වෙන්නේ නැහැ. ඕ decrease. endurance training කරද්දී වැඩි වෙනවා. mitochondrial density. mitochondria ඝනත්වය weight training කරද්දී අඩු වෙනවා. endurance training කරද්දී වැඩි වෙනවා. ඉතින් ඒ නිසා දැන් අර මතක තියාගන්න weight training routine එකක් ඉස්සෙල්ලාම කෙනෙක් පටන් ගද්දී අපි repetitions 12 15 18 වගේ ටිකක් high repetition range එකකට ගිහිල්ලා මොකද කරන්නේ? muscle endurance level එක ඉස්සෙල්ලාම වැඩි කරනවා. එහෙම වැඩි කරාම තමයි mitochondrial density එක වැඩි වෙන්නේ. ඊට පස්සේ තමයි ඔයාලට heavy training වලට යන්න අවශ්‍ය අමතර ශක්තිය පේශිය තුල හදා ගන්න පුළුවන්. ඉතින් දැන් මේ adaptations ඉතාමත්ම වැදගත්. type 2 muscle fibers and substrate conversion almost all to type 2A with strength training, with endurance training, with sprint interval සහ majority to type 2A. එතකොට මේ muscle fibers වලත් අර අපි කතා කරපු change එක පරිවර්තනයන් සිද්ධ වෙනවා. ඉතින් දැන් විශේෂයෙන් මතක තියාගන්න අපි ඉතාමත්ම වැදගත් මාතෘකාවක් කතා කරේ. අපි ඕනම දෙයක් සඳහා යොමු වෙන්නේ ඒ අදාළ භාණ්ඩය හෝ සේවාවේ තියෙන ගුණාත්මක වටිනාකම් ඇගීමට ලක් කරලා තමයි අපි යමක් මිලදී ගන්න. ඒ නැත්තම් ඒ සඳහා අපි යොමු වෙන්නේ. එතකොට අපි ෆිසිකල් ෆිට්නස් ඉන්ස්ට්‍රක්ටර්ස්ලා කෝච්ලා විදිහට අපි හැමතිස්සෙම මිනිසුන්ට ප්‍රොමෝට් කරන්නේ මේ හෙල්ත් ඇන්ඩ් ෆිට්නස්. ඒතකොට හෙල්ත් ඇන්ඩ් ෆිට්නස් ප්‍රොමෝට් කරන්න ගියාම අපිට සිද්ධ වෙනවා කියන්න ඒ වගේ තියෙන වාසිදායක තත්ත්වයන් ඒ වගේ ලැබෙන අසාමාන්‍ය ප්‍රතිඵල වෙන කිසිම දෙයකින් ලබා ගන්න බෑනේ මේ ඇඩැප්ටේෂන්ස් මේ අනුවර්තනය. ඉතින් ඒ නිසා ඒක ගැන අපිට මිනිස්සු දැනුවත් කරන්න අපි මේවා හොඳට ඉගෙනගෙන තියෙන්න ඕන. මෙහෙම වෙනවා. ශරීරයේ මේ වගේ ධනාත්මක හැඩ ගැසීම් වෙනවා. ඉතින් ඒකෙන් ඔයාලට මේ වගේ වාසියක් ගන්න පුළුවන් කියන එක පැහැදිලි කරන්න. ඉතින් මේ ඇඩැප්ටේෂන්ස් වලට අපිට එකපාරටම යන්න බෑ. ක්‍රමානුකූලව පුහුණු වීම තුළින් තීව්‍රතාවය ක්‍රමානුකූලව වර්ධනය කරලා ප්‍රෝටීන් ඉන්ටේක් එක ක්‍රමානුකූලව වර්ධනය කරලා පිළිවෙලකට ස්ටෙප් බයි ස්ටෙප් හරියට නිකන් අපි කන්දක් නගිනවා වගේ කන්ද මුලින් පටන් අරගෙන ටික ටික ස්ටෙප් එක කන්ද උඩට යනවා වගේ අපි ක්‍රමානුකූලව උනේ මේ හැම දෙයක්ම වර්ධනය කරගෙන යන්න. ඉතින් මේවා ගැන කිසිම දැනුමක් නැතුව කිසිම වෘත්තීය උපදේශයක් නැතුව පඬිතකමට සමහරු යනවා ට්‍රේනින් කරන්න. හරිද? කවදාවත් ට්‍රේනින් කරේ නැතුව කිසිම ගුරුවරුකමක් නැතුව ට්‍රේනින් කරන්න ගිහිල්ලා පපු එකක් කොම හදා ගන්නවා. හන්දිපත් වල රුදාව හදා ගන්නවා, ඇඟ තුවාල කර ගන්නවා.
ඊට පස්සේ මේ මිනිස්සයාට ෆිට්නස් ට්‍රේනින් එපා වෙනවා. ඊළඟදී ජිම් වලට ඇවිල්ලා කිසිම ඇහිල්ලක් බැලිල්ලක් නැතුව වීඩියෝ එකක ෆිල්ම් එක තිබ්බ එකක් බලලා කවුරු හරි ප්‍රොෆෙෂනල් බොඩි බිල්ඩර් කෙනෙකුගේ වීඩියෝ එකක් බලලා ඇවිල්ලා පණ්ඩිතයෝ වගේ ට්‍රේනින් කරනවා. ඉතින් ඇඟ සවුත් වෙලා යනවා. ඊළඟදී සමහර අය ඉන්නවා තව කොටසක් ඉන්නවා. ඉස්කෝලේ යන කාලේ හොඳට ස්පෝර්ට් කරා. ඊට පස්සේ අවුරුදු 10කට 15කට පස්සේ ට්‍රේනින් කරන්න පටන් ගන්නවා. එතකොට තව සමහරු ඉන්නවා ඒගොල්ලෝ කියනවා අපි අහවල් ජිම් එකේ පිටරට අහවල් ජිම් එකේ මෙහෙම ට්‍රේනින් කරා මෙහෙම කරා අපි ට්‍රේනින් ස්කූල් එකේ ඉන්නකොට මෙහෙම කරා හමුදාවේ ඉන්නකොට අපි මෙහෙම කරා කියලා. ඉතින් ඒගොල්ලෝ පණ්ඩිතයෝ වගේ අවුරුදු 10කට 15කට පස්සේ අවුරුදු 2-3කට පස්සේ හරි කවන්න ඔන්න ට්‍රේනින් කරන්න පටන් ගන්නවා. එතකොට අර කලින් කරලා පුරුද්දට ඇඟේ එදාට තියෙන ශක්තිය පාවිච්චි කරලා ට්‍රේනින් කරන්න යනවා. ඉතින් හાર્ට් එක හැඩ ගැහිලා නැහැ. බ්ලඩ් වෙසල්ස් හැඩ ගැහිලා නැහැ. ශෝෂණ පද්ධතිය, රුධිර සංසරණ, හෝමෝන පද්ධති, ස්නායු පද්ධති මොනවත් හැඩ ගැහිලා නැහැ මේ වැඩේට. මේක හරියට කොයි වගේද? වාහනයක් අවුරුදු 2-3ක් නවත්තලා තිනවා එක තැනක. හරි. හැබැයි බැටරිය හොඳ මට්ටමේ තියෙනවා. එහෙම නැත්නම් අලුතෙන් බැටරියක් තියලා කාර් එක ස්ටාර්ට් කරනවා. දැන් ඉතින් කරන්ට් එක තියෙන හින්දා පෙට්‍රල් තියෙන හින්දා කාර් එක ස්ටාර්ට් වෙනවනේ. ගන්නවා පාරට. අරගෙන එන වේගෙන් කෙලගෙන යන්න හදනවා. එහෙම නැත්නම් හෙන ස්පීඩ් එකකින් ඩ්‍රයිව් කරනවා. මොනවා වෙයිද කාර් එකට? සමහර වෙලාවට සීස් වෙලා හැම නතර වෙන්නත් ඉඩ තියෙනවා. ඒ නිසා මේ ශරීරයේ කිසිම සූදානමක් නැතුව ඇඩැප්ටේෂන් එකකට ග්‍රැජුවලි යන්නේ නැතුව එකපාරටම ට්‍රේනින් කරන්න ගියහම මැරිලා වැටෙන්න පුළුවන්. එහෙම මැරිලා වැටිලත් තියෙනවා. ඒ නිසා මේ දැනුම ඔයා කොච්චර ප්‍රයෝජනවත් වෙනවද කියන එක තේරුම් ගන්න. දැන් එහෙමනම් අපේ certificate of fitness and bodybuilding instructor program එකේ certification program එකේ 4 වෙනි lesson එක මේ විදිහට අපි අවසන් කරනවා. ඔයා මේ ටියුට් එක නැවත කියවන්න ඕන. මේ lesson එක නැවත සවන් දෙන්න ඕන. හොඳට මේ adaptation ඔළුවේ ධාරණය කරගන්න ඕන. මොකද එහෙම වුණාම ඔයාට ඊළඟදී තියෙන physical fitness training diploma advanced diploma program වලට ඉගෙන ගන්න ගියාම ඔයාට හරි ලේසි. මේවා ඉගෙන ගන්න හරි ලේසි. කරුණු හොඳට මතක තියාගත්තා. right? හරි. එහෙනම් ඊළඟ lesson එකෙන් හම්බෙමු. Thank you very much.